Good evening. My name is Kavina Bekrama from the Young Inventors Club of Royal College, and I will be your host today. Before we start today's event, I would like to remind our participants to keep their microphones muted and refrain from typing in chat unless asked by our speaker. I'd like to welcome our principal, Mr. P.A.S.P. Jayalath, the Senior Master of Clubs and Societies, Mr. T.D.C.P. Amaratunga, our teacher in charge, Mr. L.P.H. Rajapaksha, our assistant teacher in charge, Mr. B. Ranatunga, members of the Prefects Council of Royal College, our chief guest for the event, Mr. Chamath Khandambi, as well as our main sponsors for the event, Ethos Academy, chairman and top board of the Young Inventors Club, and last but not least, I would like to welcome all of our participants present here today to Practicus 2022. Now, I would like to introduce you all to our guest speaker. Mr. Chamath Khandambi is an entrepreneur as well as a mechanical engineer. He has founded and co-founded many successful institutions such as 360 Labs and Pillama e-learning. Being an old royalist, he is a startup evangelist and a researcher. So, without further ado, I would like to invite Mr. Chamath Khandambi to begin his presentation on STEM education. Yes, on to you. Hi. Good evening, everyone. Hari. ඉතින් අද මම languages දෙකෙන්ම කතා කරනවා. Practicus 22 එකට ඇවිල්ලා තියෙන ඔක්කොමල්ලා 144ක් ඔක්කොම participants ලා ඉන්නවා. හරි. මම හිතනවා මාව හොඳට පැහැදිලි වැහෙනවා, හොඳට පේනවා ඇති කියලා. ඉතින් අද ලොකු දේවල් ටිකක් අපි practicus එක ඇතුලේ කතා කරන්න හිතාගෙන ඉන්නවා. ඔයාලගේ යාළුවොත් එහෙම ඉන්නවනම් යාළුවට දෙන්නයි කියන්නේ විශේෂ දේ තමයි ඔයාලට අද ලොකු gift එකක් හම්බ වෙනවා. මම හිතන්නේ හැමෝම දැනුවත් ඇති ඒක සම්බන්ධයෙන් ලොකු රොබු කෙනෙක් හම්බ වෙනවා. මේ දවස්වල රොබු කෙනෙක් ගන්නවයි කියන්නේ ලංකාවේ ආර්ථිකය හැටියට ටිකක් සැලකිලි ප්‍රමාණයේ මිලක් යනවා දැන් රොබු කෙනෙක්ව හදනවා කියන්නේ. ඉතින් මම හිතන්නේ Young Inventors Club එකෙන් ඔයාලට ලෑස්ති කරලා තියෙනවා අද contest එක ඉවර වෙනවත් එක්කලම රොබු කෙනෙක් ඔයාලට ලබා දෙන්න. ඉතින් මං ස්ක්‍රීන් එක ෂෙයා කරන්න අද ප්‍රසන්ටේෂන් එක සම්බන්ධයෙන් පොඩි ඉනිෂියලි අයිඩියා එකක් අරගමු. මොකද්ද මේ Practicus 22 කියන වර්ක්ෂොප් එක කියන එක. ඉතින් මම හිතන්නේ කවීන් ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නා මං සම්බන්ධයෙන්. මං ආයේ පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්නම් මම කවුද කියලා සහ මම මොනවද කරන්න කියන එක සම්බන්ධයෙන්. ඉතින් මගේ නම චමත් කණ්ඩමි. මම මේ වෙනකොට මැකැනිකල් ඉන්ජිනියර් කෙනෙක් සහ ඒ වගේම ෆිනික්ස් ඉන්ඩස්ට්‍රීස් එකේ R&D ඉන්ජිනියර් කෙනෙක් විදියට වැඩ කරනවා. ඉතින් ඒත් එක්කලම founder of 360 labs කියන්නේ 360 labs ආයතනයේ මම founder විදියට ඉන්නවා. හරි. එතකොට මේ STEM education සම්බන්ධයෙන් පොඩි දෙයක් කියන්න කලින් කියන්න ඕනේ මම STEM education සම්බන්ධයෙන් මට තියෙන knowledge එක මොන වගේද කියන එක. A+ Kids TV බලන කට්ටිය බලපු කට්ටිය දන්නව ඇති සමහරවිට මේකර්ස්පේස් ප්‍රෝග්‍රෑම් එක එහෙම කරන්නේ මම කියලා. දැකලා තියෙනවද දන්නේ සමහරවිට දැන් බලපු කට්ටියට සමහරවිට මීටර් වෙන්න ඇති A+ Kids TV එකේ මේකර්ස්පේස් ප්‍රෝග්‍රෑම් එකේ හිටියේ මම කියලා. හරි කීප දෙනෙක්ම රේස් හෑන්ඩ් කරගෙන ඉන්නවා බලලා තියෙනවා කියලා. ඕකේ නයිස්. මම හිතන්නේ මේක ස්පේස් ප්‍රෝග්‍රෑම් එක බලන කට්ටියට දැනගන්න පුළුවන් STEM education සම්බන්ධයෙන් මොන වගේ presentations මම කරලා තියෙන්නේ කියලා ඔයාලට. ඒක kids program එක
බලන කට්ටිය බලපු නැති කට්ටියත් බලන්න ඩයලොග් ටීවී එක කියන්නේ channel number 52 මටත් හරියටම මතක නැහැ ටයිම් එක කීයටද යන්නේ කියන එක ප්‍රෝග්‍රෑම් එක. හරි. ඉස්සෙල්ලා මම අද කතා කරනවා innovations කියන්නේ මොනවාද? STEM education ගැන ඒත් එක්කලම මේක කොහොමද යුනිවර්සිටි අපේ ජොබ් එකක් අපි හොයද්දී ඉස්සරහට අපි ලොකු වෙලා ඊළඟට ස්කූල් ලෙවල් එකේ වැඩවලදී අපි කොහොමද මේ STEM education කියන එක අපි යූස් කරන්න ඕනේ කියන එක. ඊට පස්සේ අපි මේ STEM එකත් එක්කලම යන දෙයක් තමයි Industrial 4.0 කියන එක. ඒක සම්බන්ධයෙන් 3D printing ඊළඟට electronics ගැන basic idea එකක් සහ තමන්ගේම කියලා ප්‍රොඩක්ට් එකක් අපි හදා ගන්න ඕනේ. අපි කොහොමද ඒක ඉම්ප්‍රූව් කරන්නේ? අද මුලින් ඉඳලම ඉන්න කෙනෙක්ට සමහරවිට අද පොඩ්ඩක් ලෙක්චර් එක දිග වෙන්න පුළුවන්. නමුත් අපි මැදින් පොඩි ඉන්ටර්වල්ස් අරගන්නවා. එතනදී පොඩි බ්‍රේක් එකක් අරගෙන එන්න. අද ඔයාලගේ කොන්ටෙස්ට් එක තියෙන්නේ මේ මුලින් ඉඳලම යන ලෙක්චර් සීරීස් එකේ ලෙක්චර් එකේ තියෙන මුලින් ඉඳලම තියෙන කන්ටෙන්ට් එක ඔයාලට ගොඩක් වෙලාවට අපි ප්‍රශ්නවලදී අහනවා. හරි. එතකොට මේ ඔයාලගේ කන්ටෙස්ට් එක වෙන්නේ ඇත්තටම 15 MCQs නෙමෙයි මෙතන පොඩි වැරදීමක් කරලා තියෙනවා short answers plus think ahead design එක. මම මේ දැන් ඉඳලා කතා කරන හැම දෙයක්ම ඔයාලට ගොඩක් වෙලාවට වැදගත් වෙයි. මේවත් ලියලා මතක තියාගන්න අවශ්‍ය දේවල් නෙමෙයි. ඒ කන්ටෙස්ට් එක open book. එහෙම නැත්නම් ඒක ඔයාලට ඉන්ටර්නෙට් යූස් කරලා ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා ප්‍රශ්න වලට උත්තර ලියන්න පුළුවන් කන්ටෙස්ට් එකක්. මම හිතන්නේ වෙලාව සහ ඒ සම්බන්ධ දේවල් ඔක්කොම ලෙක්චර් එක අවසානයේදී ඔයාලට බලා ගන්න පුළුවන් සහ ඒක ගෲප් එකේ ෂෙයා වෙයි ලෙක්චර් එක ඉවර වෙනවත් සමගම. කන්ටෙස්ට් එකට අමතරව ඔන්ලයින් කන්ටෙස්ට් එකට අමතරව 3D ඩිසයිනින් ප්‍රෝග්‍රෑම් එකකුත් තියෙනවා. ඒක 1 week සබ්මිෂන් ඩෙඩ්ලයින් එකක් තියෙනවා. ඒක සම්බන්ධව දැනුවත් කිරීමක් ලෙක්චර් එක අවසානයේදී සහ ගෲප් එකේදී ඔයාලට කියයි. එතකොට Q&A session එක. එහෙම නැත්නම් මේ 15 short answers plus think ahead design එකත් එක්කලා ඔයාලට හම්බ වෙන gift එක තමයි එකක් මේ පෙන්නලා තියෙන Autobot robot එකේ full pack එකම හම්බ වෙන්න ඔයාලට එකක් servo motor set එක ultrasonic sensors Arduino board ඒ වගේම 3D printed shell එක මේ robot ගේ 3D printed shell එක පොඩ්ඩක් ගණන් මේ දවස්වල හරි අමාරු ලංකාවේ කොහෙවත් නෑ හොයාගන්න ඒ shell එකත් එක්කලම තමයි ඔයාලට හම්බ වෙන්නේ plus ඒක contest එක දිනන කෙනාට full scholarship එකක් හම්බ වෙනවා 360 labs එකෙන් පවත්වන junior engineering කියන STEM education program එකට. හරි. ඔන්න හොඳට අහගන්න ඔක්කොමල්ලා මේ මම කියන දේවල් සම්බන්ධයෙන් ඔයාලගේ මුළු ජීවිත කාලෙටම වැදගත් වෙන තොරතුරු ටිකක් තමයි අද මම කතා කරන්න යන්නේ. හරි. What is behind the innovation? Innovation එකක් පිටිපස්සේ තියෙන design එක මොකක්ද? What is designing behind the innovation? එතකොට අපි design එකක් කියලා කිව්වහම ඒ ඩිසයින් එක මම නිකන් සරල උදාහරණයක් ගන්නම්. අපි ඉනෝවේෂන් එක. දැන් ඔන්න මට ඉඳ ගන්න අවශ්‍යයි. ඔයාලටත් ඉඳ ගන්න අවශ්‍යයි. අපි ඉඳ ගන්න අවශ්‍ය වුණාම අපි යූස් කරන ඉක්විප්මන්ට් එක, අයිටම් එක තමයි පුටුව කියන එක. ඔය පුටුව අපිට බහුතරයක් බලා ගන්න හම්බ වෙන්නේ කකුල් 4 පුටුව. අපිට කකුල් 5 කරන්න පුළුවන් ඕක. 6 කරන්න පුළුවන්. නමුත් අනවශ්‍ය දෙයක් ඒක. කකුල් 3 කරන්න පුළුවන්. අන්බැලන්ස් ගතියක් තියෙනවා. 3 පුටු දැකලා තියෙනවා. ඇති අනිවාර්යෙන් කට්ටිය. කකුල් 2 තියෙනවා. කකුල් 2 කියන්නේ unbalance perfect unbalance ඒ කියන්නේ වැටෙනවා ඒ පුටුව කෙලින් තියන්න බෑ. ඉතින් ඩිසයින් එකක් අපි කරන්නේ කොහොමද ඉනෝවේෂන් එකකට? අපි ඉනෝවේෂන් එකක් කියලා කියන්නේ ලෝකේ රියල් වර්ල්ඩ් එකේ තියෙන ඇතිවෙච්ච ප්‍රශ්නයකට ප්‍රායෝගික සොලියුෂන් එකක් ප්‍රායෝගික උත්තරයක් දෙන එක තමයි අපි ඉනෝවේෂන් එකක් විදියට හඳුන්වන්නේ. ඒක මැකැනිකල් ඩිසයින් එක. ඒ කියන්නේ අපිට අල්ලන්න පුළුවන් ෆිසිකල් දෙයක් වෙන්න පුළුවන්. සොෆ්ට්වෙයාර් එකක් වෙන්න පුළුවන්. අපිට මොබයිල් එකකින් ෆෝන් එක එතකොට ලැප්ටොප් එකකින් රීච් කරන්න පුළුවන් ලෙවල් එකේ තියෙන සොෆ්ට්වෙයාර් එකක් වෙන්න පුළුවන්. කන්සෙප්ට් එකක්. අහලා තියෙනවා ඉතින් මම හිතන්නේ හැමෝම 5S කියන කන්සෙප්ට් එක. මේ කන්සෙප්ට් එකත් එක්තරා විදිහක ඉනෝවේෂන් එකක්. ක්ලීනින් මැනේජ්මන්ට් වලට අපි යූස් කරන එහෙම නැත්නම් මැනේජ්මන්ට් ලෙවල් එකේ තියෙන කන්සෙප්ට් එක. ඒතර ඒකත් එක්තරා විදිහක ඉනෝවේෂන් එකක්. නමුත් අද මම කතා කරන්නේ මේ STEM related එහෙම නැත්නම් engineering related science ආ maths කියන දේ related වෙච්ච innovation සම්බන්ධයෙන් සහ මේ අපි education එක කොහොමද අපේ science maths කියන එකත් එක්කලා combine කරගෙන අපේ එදිනෙදා ජීවිතයේ තියෙන ප්‍රශ්න විසඳගන්නේ. ඒ වගේම අපි කොහොමද innovation එකක් හදලා එළියට දාන්න කියන එක දෙයි. හරි. මම හිතන්නේ මේ පින්තූරේ පොඩ්ඩක් විතර ෆැමිලියර් ඇති.
මම මේක ගැන පොඩි හැඳින්වීමක් කරලා මේ මොකද්ද කියන එක කියන්න. මේ ඔයාලට බලා ගන්න තියෙන්නේ vertical farming කියන section එකේ අපි ගොඩක් වෙලාවට අහලා තියෙන green house කියන එක. හරියට මම හිතන්නේ පොත්වල මේ green house කියන වචනේ ඇති මට සිංහල නම හරියට මතක නැහැ. green house කියන්නේ අපි සාමාන්‍යයෙන් කතා කරන නිතර පාවිච්චි කරන වචනයක් මේ agriculture වල. ඉතින් මේක එක්තරා විදියක agricultural innovation එකක්. මේකට අපි කියනවා sky high planting system එකක් කියලා. මේකට හේතුව මේ innovation එක හදන්න farmersලා. අපි හිතමු කුඹුරක්. දැකලා ඇති හැමෝම කුඹුරක් කියන එක මොකක්ද කියලා. ලංකාවේ හරියට කුඹුරු කියන දේවල් තියෙනවා. මේ කුඹුරක අපි දැක්කොත් දැන් කුඹුරක් කියන එක vertical farming වලට එහෙම නැත්නම් මේ sky high planting වලට මට සමාන කරන්න බෑ. නමුත් මම මේ කියන්නේ අපි වෙන planting වලට යද්දි අපි හිතමු ගෝවා වගා කරනවා, නිවිති වගා කරනවා. ඒ වගේ මම හිතනවා මේ කොළ පලා ಜಾති වගා කරන එක ගැන මම සම්බන්ධයෙන් කියන්නේ. අපි හිතමු තනිතලා බිමක් අරගෙන අපි ඔක වගා කරද්දී භූමි ප්‍රමාණය ගත්තොත් ලොකු වර්ග ප්‍රමාණයක් යනවා. ලොකු සර්ෆේස් එකක් සූර්ය ආලෝකයට එහෙම නැත්නම් ඒක ඩිරෙක්ට් එර්ත් එකට රිෆ්ලෙක්ට් වෙලා එහෙම නැත්නම් ඒක ගොඩක් වෙලාවට ඒ පොඩි ප්‍රමාණයට විතරක් අපි යූස් කරනවා. නමුත් අපි හිතන්න ඔය ඕකම මෙහෙම අපි මේ පැත්තටනේ තියෙන්නේ. පොළවට සමතලා වෙලානේ තියෙන්නේ. ඕක අපි මේ පැත්තට හැරෙවුවොත් මොකද? අර ඉඩ එහෙමම නැති වෙලා ඕක කෙලින් අතට එනවා. ඉතින් ඒකට තමයි අපි මේ vertical farming systems කියලා කියන්නේ. එතකොට අපිට වවන්න පුළුවන් ප්‍රමාණය අර ඉඩ ප්‍රමාණය තිබ්බට වඩා 10 ගුණයක් 15 ගුණයක් විතර වැඩි වෙන්න පුළුවන්. මේ agricultural innovations ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධ නැති වුණාට වෙන රටවල් වල සෑහෙන ප්‍රසිද්ධ සිස්ටම් එකක් තමයි මේ agricultural innovations. එහෙම නැත්නම් මේකට අපි කියනවා vertical farming systems. ගොඩක් වෙලාවට මේවා use කරනවා robotics එක්කලා. ඇත්තටම මම මේ දවස්වල කරගෙන ලොකු research project එකක behind එකේ තියෙන back story එකක් නිසා තමයි මම හරි ආස නිසා තමයි ඉස්සෙල්ලම මේක දැම්මේ මේ අද presentation එකට මේ agricultural innovation කියන්නේ මොකක්ද සහ මේ sky high planting කියන්නේ මොකක්ද කියන එක. හරි second එක. අපි innovations ගැන කතා කරද්දී ගොඩක් වෙලාවට කට්ටිය හිතන්නේ නැති දෙයක් තමයි මේ covid vaccine එක. දැන් ලෝකෙ තිබිච්ච ලොකුම ප්‍රශ්නයකට හොඳම solution එකක් තමයි දුන්නේ. දැන් අද අපි හැමෝම කිසි ප්‍රශ්නයක් නැතුව මාස්ක් එකක් නැතුව උනත් යන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේ vaccine එකට. මේ vaccine එක අපි ගහපු නිසා. ඒතකොට COVID-19 vaccine එක කියන්නේ අපි එක්තරා විදියක පාවිච්චි කරන medical innovation එක. ඒක COVID-19 ඔන්න බලන්න දැන් අපි innovations ගත්තොත් අපිට innovations categorize කරන්න පුළුවන්. දැන් ඔන්න කලින් මම කිව්වා agricultural innovations. දැන් මම කතා කරා medical innovations. ඔන්න ඊළඟටත් මම මේ පෙන්නලා තියෙන්නේ engineering level එකේ දෙයක්. නමුත් මේක අපි medically use කරන එකක්. අපි අහලා තියෙනවා ඇති ඔයාලා ECG scanning, CT scanning, ඊළඟට MRI scanning, ඔය જાති ගොඩාක් scanning. ඊළඟට මේ අන්වීක්ෂ අපි සාමාන්‍යයෙන් blood samples check කරද්දී එක samples check කරද්දී අපි අන්වීක්ෂ use කරනවා. ආලෝක අන්වීක්ෂය හැර ඒ කියන්නේ අපි ඔය lab එකේ ඉස්කෝලේ lab එකේ use කරන අන්වීක්ෂයට හැර අන්වීක්ෂ ගොඩක් අපි use කරනවා එක lab level වල වැඩවලට. සාමාන්‍යයෙන් මේ industry එකට අපි කියන නම තමයි biotechnology කියන industry එක. නමුත් මේ innovation වලට කියන නම තමයි medical engineering innovations. එහෙම නැත්නම් අපි ඔකට කියනවා biomedical engineering කියලා. මේ හොඳ වචනයක්. මොකද මගේ හොඳ යාළුවෙක් හිටියා මේ එයත් මේ වෙනකොට biomedical engineering තෝරගන්න තීරණය කරලා තිනවා. ඇත්තටම reason එක biomedical තෝරගන්න දැන් මේ සමහර කට්ටියගේ back story එකක් මම මේ කියන්නේ. ඒ මගේ යාළුවාගේ අම්මට ඇත්තට කැන්සර් එකක් තිබ්බා. ඒ reason එක නිසා එයා තෝරගන්නවා මම දවසක මිනිසුන්ට උදව් කරන්න ඕනේ. ඒ හේතුව මත එයා ඒ කාලේ ඉඳන්ම සාමාන්‍යයෙන් O level කාලේ ඉඳන්ම හිතාගත්ත දෙයක් තමයි මම දවසක biomedical engineering කරලා තව කෙනෙක්ට පිහිට වෙනවයි කියන්නේ. ඉතින් එයා මේ වෙනකොට biomedical engineering ඉගෙන ගන්න level එකකට තාම ඉගෙන ගන්න ගමන් ඉන්නවා. ඒතකොට biomedical engineering කියලා කියන්නේ ඇත්තටම bio නෙමෙයි. ඒ කියන්නේ science නෙමෙයි engineering. අපි maths කරලා අපි innovation එකක් හදනවයි කියන එක තමයි ඇත්තට doctors ලටත් අද වෙනකොට report එකක් බලා ගන්න හැකියාවක් ලැබිලා තියෙන අපිට. ප්‍රස්ථාරයක් ගහලා report එකක් වෙන්න පුළුවන්, blood sample එකක් ගහලා data analysis එකක් වෙන්න පුළුවන්. ඒ හැම දෙයක්ම engineers ලගේ methods වලට තමයි ඒ reports එන්නේ. එතකොට engineering කියන එක හැමදැනම use වෙනවයි කියන එක තමයි මට මෙතන පෙන්වන්න අවශ්‍යතාවයක් තියෙන්නේ. මෙතන පෙන්නලා තියෙන්නේ industrial engineering innovations ගැන. Industrial engineering innovations ගැන ගත්තොත් robotic arms, automation, factory පැත්තේ මේ දේවල් ඔක්කොම යන්නේ මේ industrial engineering innovations වලට. ඇත්තටම
මගේ ඉන්ඩස්ට්‍රි කියන්නේ මම ඉන්නේ ඇත්තට ප්ලාස්ටික් මැනුෆැක්චරින් සම්බන්ධ ඉන්ඩස්ට්‍රි එක. ඒ ඉන්ඩස්ට්‍රි එකේ මේක තමයි අපි සෑහෙනම යූස් කරන්නේ. මෙන්න මේ ඉනෝවේෂන් සයිඩ් එක. robotic arms, automations, phones වලින්, labs වලින් ඒ වලින් අපි කොහොමද control කරන්නේ robot arm එකක් IoT කරලා කොහොමද කරන්නේ මේ industrial 4.0 කියන level එකකට යනවා නම් අපිට මේ industrial engineering කියන එක අවශ්‍ය වෙනවා. හරි. දැන් තියෙන ප්‍රශ්නේ මට හැමෝගෙම ප්‍රශ්නයක් අහනවා. මම හරි කැමති කට්ටියත් එක්ක ඉන්ටරැක්ට් වෙලා වැඩ කරනවට. නමුත් දැන් මෙතන ළමයි 150ක් විතර ඉන්නවා. හැමෝම මේ මයික් එක ඔන් කරලා කතා කරන්න එපා. ඔයාලා chat එක තියෙනවා. මම හිතන්නේ chat එක හැමෝටම reach කරන්න පුළුවන් level එකක් තියෙනවා. ඔයාලගේ chat එකට ගිහිල්ලා මම මේ අහන ප්‍රශ්නෙට මේ අහලා තියෙන ප්‍රශ්නෙට පුළුවන් නම් උත්තරේ දෙන්න. මේ engineering innovations behind ඒ කියන්නේ engineering innovations පිටිපස්ස තියෙන subjects මොනවාද කියන එක පුළුවන් නම් මට පෙන්වන්න සබ්ජෙක්ට් එකක් දෙකක් වෙන්න පුළුවන් සමහර කට්ටියට 3-4ක් වෙන්න පුළුවන් හැමෝම හොඳයි හොඳ උත්තර ටිකක් තියෙනවා කට්ටියගේ nice හරි හොඳයි හරි ඇත්ත කතන්දරේ ගත්තොත් chemical engineering subject එක සම්බන්ධයෙන් ලොකු idea එකක් තියෙන set එකක් ඉන්න හොඳයි logical thinking ඊට අමතරව වෙනස් ideas subject එකක් කිව්වම ideas කියන එකට business model innovations something out of scope but can legit to the question okay no issue hari මම කියන්න සරල උත්තරේ ගොඩක් කට්ටියගේ උත්තරේ හරි science and technology එහෙම නැත්නම් science සහ maths කියන එක මේක ඇත්තටම STEM education එකල STEM කියන වචනේ ගොඩක් වෙලාවට science technology engineering mathematics මේ STEM කියන knowledge එක නිසා තමයි ඔයාලට innovation එකක් engineering skill එකක් develop කරගන්න හැකියාවක් තියෙන්නේ especially මම මේ මගේ experience එක කියන්නේ මම පුංචි කාලේ ඉඳලා මම සාමාන්‍යයෙන් grade 6 වයස අවුරුදු 11 වගේ ඉඳලා මේ STEM education related දේවල් කරා. හැබැයි මට කවුරුත් කියලා දුන්නේ නැහැ කිසි දෙයක්. මම ගොඩක් වෙලාවට use කරේ පොත්පත්. මට මේ example lab තියෙනවා මගේ මේ. මම STEM ඉගෙන ගත්තේ ඇත්තටම පත්තර වලින්. මේ තියෙන්නේ ඒ පොත. ගොඩක් කට්ටිය සමහරලාට ඒ කාලේ පත්තර වලින් වැඩ කරාට දැන් කවුරුත් වැඩ කරන්නේ නැහැ පත්තර වලින්. නමුත් මේ පොත නිසා තමයි මම ගොඩාක් දේවල් ඇත්තට ඉගෙන ගත්තා. අදටත් මම මේ පොත යූස් කරනවා මගේ ළමයින්ට උගන්වන්න මේ STEM කියන එක මොකක්ද කියන එක. ඉතින් STEM ආයි මම කිව්වොත් science technology engineering mathematics මේ STEM education එක කළා ඉස්සරහට ගියොත් 100% sure අපිට යම්කිසි ගමනක් තියෙනවායි කියන්නේ. මොකද ඉන්ඩස්ට්‍රි එකේ අපිට STEM කියන එක සෑහෙන වැදගත්. අපි හැම දෙයක්ම problem solve කරලා තමයි ඉස්සරහට යන්න අවශ්‍ය වෙන්නේ. හරි. ඊළඟ ප්‍රශ්නේ. How many of you would like to be an innovative engineer? Innovative engineer. suffix එකක් sorry prefix එකක් ඒ කියන්නේ සමහරලාට engineer කිව්වම engineer විතරයි innovative engineer කිව්වම පොඩි නිකන් එයා අලුත් දෙයක් කරන කෙනෙක් engineersලා හැමෝම ඇත්තටම innovativeමත් නැහැ මොකද ඒක මම experience එකෙන් දන්න දෙයක් මාත් එක්කලා හිටපු යාළුවන්ගෙන් වෙන්න පුළුවන් ගොඩක් කට්ටිය කියන්නේ අපි ඉන්න industry එකේ ඔක්කොම engineersලා ඉන්නේ එතකොට ඒ engineering level එකයි innovative engineer කියන එක අතර ලොකු වෙනසක් තියෙනවා මට නිකන් කියන්නේ කී දෙනෙක් ආසද ඉංජිනියර් කෙනෙක් දවසක ඉනෝවේටිව් වෙන්න පුළුවන් ඉංජිනියර් කෙනෙක් තමන්ගේ හීනේ මොකද්ද තමන්ගේ ඇම්බිෂන් එක මොකද්ද ඉංජිනියර් ද ડોක්ටර්ද ඒ කියන්නේ මං අහන්නේ ඉංජිනියර්ස්ලා ડોක්ටර්ස්ලා වෙන්න කැමති කට්ටියත් මෙතන ඇති accountants වෙන්න කැමති කට්ටියත් මෙතන ඇති businessmensලා වෙන්න කැමති කට්ටියත් මෙතන ඇති ඕන ෆීල්ඩ් එකක් lawyers-ලා හැබැයි මට ඕනේ ඉංජිනියර් කෙනෙක් වෙන්න කැමති 160න් අයියෝ 30යි දින්නේ 32යි මං හිතුවා 160න් අඩුම තරමේ 120ක්වත් ඇති කියලා ඉංජිනියර්ස්ලා වෙන්න ඕනයි. බලමු. අත්‍තරම මේ දැන් ගර්ල්ස් ස්කූල්ස් ගොඩක් ඉන්න නිසා මම මේ කියන්නේ අපේ ඉන්ඩස්ට්‍රි එක ගත්තොත් බොයිස්ලට විතරක් තියෙන. එහෙම නැත්නම්
ජෙන්ස්ලට විතරක් තියෙන ඉන්ඩස්ට්‍රි එකක් නෙමෙයි. සමහර ගර්ල්ස්ලා ඉන්නවා සෑහෙන බ්‍රිලියන්ට් අයිඩියාස් තියෙන. මොකද මගේ ක්ලාස් එකේ ඉන්නවා මට ෂුවර් මේ දවසක අනිවාර්යෙන් සුපර් ඉන්ජිනියර්ස් කියන්නේ ලෝකෙ වෙනස් කරන ලෝකෙ හොල්ලන ටයිප් එකේ ඉන්ජිනියර්ස්ලා සෙට් එකක් බිහි වෙනවයි කියලා මේ මගේ STEM classes වලට එන ළමයින්ගේ cyber security engineer automotive engineer nice ඔය තියෙන කට්ටිය chats වලත් එනවා හොඳයි හොඳයි ඒ කියන්නේ Taman දන්නවා තමන් යන ෆීල්ඩ් එක මොකක්ද කියලා ඒක ඇත්තටම සෑහෙන මේ හොඳ මොටිව් එකක් ගොඩක් කට්ටිය ඒක දන්නේ නැහැ මම ඉන්ජිනියර් කෙනෙක් වෙනවා මගේ ඉන්ජිනියර් ලෙවල් එක මොකද්ද කියන්නේ මම යන්න ඕනේ පාත් එක මොකද්ද කියලා දන්නේ නැති කට්ටිය ඉන්නවා ගොඩක් කට්ටියක දන්නවා මම යන්න ඕන තැන මොකද ඇත්තටම හොඳයි එහෙම අයිඩියා එකක් තියෙනවා නම් මගේ ගෝල් එක මොකද්ද තමන්ගේ ලෙවල් එක මොකක්ද යන්න ඕනේ කියන එක තියෙනවා නම් ඇත්තට ප්‍රශ්නයක් නැහැ. හරි ඕකේ. තෑන්ක්ස් ඔක්කොමල්ලා. හරි ඉන්ජිනියර් කෙනෙක් කිව්වම සාමාන්‍ය ඉන්ජිනියර් කෙනෙක් ඒ කියන්නේ තමන් ඉනෝවේටිව් වෙන්න පුළුවන් දවසක ඉන්ජිනියර් කෙනෙක් වෙනවයි කියලා කියන්නේ ඉන්ජිනියර් කෙනෙක් වෙන්න අපිට විශේෂයෙන් software ඉන්ජිනියර් කෙනෙක් වෙන්න අපි විශේෂ Google එකේ Apple එකේ වගේ සමාගම් වල ඩිග්‍රී එකක් එහෙම නැත්නම් අපි යුනිවර්සිටි එකකට ගිහිල්ලා ගන්න සර්ටිෆිකේට් එක ගොඩක් වෙලාවට යාලා ගන්නෙ නැහැ. ඒ කියන්නේ යාලා බලපාන්නේ නැහැ. පොඩ හොයලා බලන්න මේ මම කියන කතන්දරය ගැන බොරුද ඇත්තද කියන එක. එයාලා ගොඩක් වෙලාවට බලන්නේ යාලගේ සර්ටිෆයිඩ්. එහෙම නැත්නම් යාලගේ සර්ටිෆයිඩ් කෝස් කරපු Google එකේ කෝස් කරපු Udemy එකේ තියෙන ඔන්ලයින් කෝසස් කරපු කට්ටියගේ ගත්ත සර්ටිෆිකේෂන්ස් වලින් ඉස්සරහට ගියපු ළමයි. කට්ටියව තමයි ගොඩක් වෙලාවට යාලා හයර කරන්නේ. සාමාන්‍ය සැලරිස් ගත්තොත් ඉන්ජිනියර් කෙනෙක්ට පිටරටක 1 to 2 million වගේ හම්බ වෙනවා. සාමාන්‍ය මැකැනිකල් දැන් මම මැකැනිකල් ඉන්ජිනියර් කෙනෙක් කියලා නිසා කියන්නේ පිටර ලංකාවේ නෙමෙයි වෙන රටක සාමාන්‍යයෙන් 1.5 million වගේ හම්බ වෙනවා. සාමාන්‍ය මැකැනිකල් ඉන්ජිනියර් කියලා කියන්නේ second third level එකේ වැඩිම salary හම්බ වෙන engineering level එකක්. first වැටෙන්නේ ගොඩක් වෙලාවට civil engineering. second මට හරියටම මතක නෑ මොකද electrical engineering වගේ මතක. third එක mechanical engineering third and second තමයි ගොඩක් වෙලාවට electrical mechanical කියන එක යන්නේ. ඒ major skill set එකක් තමයි මේ mechanical electrical civil engineering කියන වලට ලොකු මාකට් එකක් තියෙනවා සහ එහෙම ලේසි නැහැ මේ engineering types තුන වෙන්නේ විශේෂයෙන් electrical engineering කියන්නේ හරි අමාරු level එකේ engineering type. ගොඩක් අමාරු ඉගෙන ගන්න. engineer කෙනෙක් වුණාම අනිවාර්යෙන් innovator කෙනෙක් වෙනවා යා. ඒක සාමාන්‍ය දෙයක්. ඒ කියන්නේ ගොඩක් වෙලාවට නමුත් එහෙම නොකරන කට්ටියත් ඉන්නවා. ඒ කියන්නේ පොත විතරක් ඉගෙනගෙන එක කියන්නේ box එකක් ඇතුලේ හිතන කට්ටියක් හිටියොත් පොත විතරක් පාඩම් කරලා එච්චරයි. ගොඩක් වෙලාවට මේ කතාවක් මේක මේ රියල් වර්ල්ඩ් සිටුේෂන් එකක් නැද්ද කියලා මම දන්නේ නැහැ. ප්‍රොෆෙසර් කෙනෙක් කියනවා ෆස්ට් ක්ලාස් ඒ කියන්නේ සාමාන්‍ය පන්තියේ පළවෙනියා කියලා අපි කියන්නේ. පන්තියේ පළවෙනියා වගේ අපේ යුනිවර්සිටිස් වලත් තියෙනවා මේ ෆස්ට් ක්ලාස් ගන්නවයි කියලා. ඒ කියන්නේ බැච් එකේම টොප්. එයා ඇවිල්ලා ප්‍රොෆෙසර්ට කියනවා සර් මේ පාරත් මම මේ බැච් එකේ টොප් කියලා. ප්‍රොෆෙසර් කියනවා ඒ ළමයාට මේ දැන්වත් ළමයෝ අලුත් දෙයක් ඉගෙන ගන්න බලන්න කියලා. ඒ කියන්නේ පොත විතරක් තිබ්බොතින් අපිට ගොඩක් වෙලාවට ඉස්සරහට යන්න අමාරුයි. ඇත්තට මේ STEM education කියලා කියන්නේ පොතෙන් පිටේ කියන්නේ out of box හිතන ක්‍රමයක්. මම ඒක ගැන පැහැදිලි කිරීමක් කරන්න. මොකද්ද මේ ඔයාලගේ normal education system එක සහ STEM එක අතර තියෙන වෙනස? ගොඩක් කට්ටිය දන්නේ නැතුව ඇති මේ දෙක අතර තියෙන වෙනස ගැන. ඒක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න. හරි. ඉන්ජිනියර් කෙනෙක් කියන්නේ ඉනෝවේටර් කෙනෙක්. දෙවෙනි එක ඉන්ජිනියර් කෙනෙක් problem solver කෙනෙක්. ඒ කියන්නේ ප්‍රශ්නයකට නිවැරදි උත්තරයක් දෙන්න පුළුවන් කෙනෙක් විය යුතුයි. දැන් මම R&D section එකේ ඉන්න කෙනෙක්. ඒ කියන්නේ robotics පැත්තේ research and development කරන ගමන් අපි factory automation පැත්තේ තමයි මම ඇත්තට වැඩ කරන්නේ. ඒ කියන්නේ factory එකක automation. එහෙම නැත්නම් industrial 4.0 level එකකට යන විදිහේ වැඩ ටිකක් තමයි මම මේ දවස්වල කරගෙන යන්නේ. ඊළඟට මේ engineer should be very smart person. smart කියුවම like you have to work smart not hard. smart work එකයි hard work එකයි කියන්නේ දෙකක්. මගේ ඉස්කෝලේ කාලේ එකේ පන්ති ඉඳලා යාළුවෙක් හිටියා මේ එයා hard work not smart work. හැබැයි hard work කියන එකෙන් ගොඩක් වෙලාවට results කියන එක අපිට low වෙන්න පුළුවන්. smart work කියන එකේ results වැඩි වෙන්න පුළුවන්. තමන් නිතර projects කරලා ඒ කියන්නේ මම කියන්නේ දැන් තමන් engineer කෙනෙක් වෙන්න අවශ්‍ය නම් industry එකේ ලොකු තැනකට යන්න අවශ්‍ය නම් ප්‍රසිද්ධ නමක් හදාගන්න කැමති නම් තමන් ස්මාර්ට් වර්ක් කරනවා නම් ස්මාර්ට් වර්ක් කරනවා නම් එහෙම නැත්නම් ප්‍රොජෙක්ට්ස් හොඳට කරනවා නම් අලුත් දේවල් හදලා එළියට දානවා නම් තමන් මෙච්චර ප්‍රොජෙක්ට්ස් කරලා තියෙනවා කියලා පෙන්නුවා නම් තමන්ට ලොකු පොසිෂන් එකකට යන්න පුළුවන්. හැබැයි හાર્ඩ් වර්ක් පොත විතර නම් ගොඩක් වෙලාවට এডুকেෂන් ක්වොලිෆිකේෂන්ස් විතරයි. අපිට බෑග්ග්‍රවුන්ඩ් ක්වොලිෆිකේෂන් එකක් නැහැ. අපි දන්නේ මොනවද මේකේ වෙන්නේ. ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එකක් නැහැ. අනියත් අද කරන්න පොතේ කියනවා
වමට කැරගුවම ඇනේ තද වෙනවා. හැබැයි අපි දන්නේ නැහැ ඇනේ ඇත්තට තද කරන්නේ කොහොමද කියලා. ඒ වගේ ප්‍රොබ්ලම්ස් තියෙනවා ඇත්තටම මේ এডুকেෂන් සිස්ටම් එකේ. ඉතින් ඒකට තමයි මේ STEM කියන එක හදලා තියෙන්නේ. In South Asian countries leading subjects දෙකයි තියෙන්නේ. ඇත්තටම. එකක් maths අනිත් එක science. හේතුව මෙන්න මෙහෙමයි. සාමාන්‍යයෙන් China, Japan, ශ්‍රී ලංකා ඒ වගේ South Asian රටවල් කීපයක් තියෙනවා. එයාලගේ බ්‍රේන් එක ඇත්තටම මැත්ස් වලට සෑහෙන හොඳයි කියලා කියනවා. විශේෂයෙන් චයිනා වල එහෙම සෑහෙන මොලකාරයෝ ඉන්නවා කියලා තමයි කියන්නේ. එතකොට මම හිතන්නේ මේ කතාව ගොඩක් වෙලාවට අහලා නැතුව ඇති. මාත් මේක ප්‍රොෆෙසර් කෙනෙක්ගෙන් දැනගත්ත දෙයක්. ලෝකේ තියෙන අමාරුම එක්සෑම්ස් වලින් තුන්වෙනියට ලෝකේ තියෙන අමාරුම එක්සෑම් එක තමයි A levels කියන්නේ. එක චයිනා වල තියෙන එක්සෑම් එක. මම දන්නේ චයිනා වල තියෙන එක්සෑම් එක මොකක්ද කියලා. තුන්වෙනියට තියෙන ලෝකේ 3 හෝ 4 ඒ ලීඩින්ග්ම තියෙන එකක් තමයි ලංකාවේ A levels කියන්නේ. ඒකයි ලංකාවේ A levels ගොඩක් අමාරුයි. ගොඩක් කට්ටිය කියනවනේ අම්මෝ A levels කියන සබ්ජෙක්ට් තුනයි මම කොහොම හරි කරගන්නවා. පුංචි කාලේ මාත් ඔක හිතාගෙන හිටියා. අපි සබ්ජෙක්ට් 12ක් ඉගෙන ගන්නවා. O level වලට එද්දි සබ්ජෙක්ට් 9යි. අපෝ තව සබ්ජෙක්ට් 3-4ක් අඩු වෙනවා. O level වලින් A levels වලට යද්දි සබ්ජෙක්ට් 9 සබ්ජෙක්ට් 3ක් වෙනවා. තවත් ලේසිනේ. එහෙනම් අපිට මොකක් හරි එකක් කරගන්න පුළුවන්. ඒකනේ මේ සබ්ජෙක්ට් 3යි කියන්නේ අපි ඩීප් යනවා. අපි සර්ෆේස් එක ඉගෙන ගන්නවා නම් එන්න නිකන් මරියානා ගාදේ වගේ හොම පල්ලෙහාට සබ්ජෙක්ට් එක සම්බන්ධ වෙන සාරය මැදේ උරලා අපි ගොඩක් දේවල් ගන්නවා. එතකොට අපිට එන්න අමාරු වෙනවා. නමුත් සබ්ජෙක්ට් එක ඇත්තට අමාරු නෑ. සබ්ජෙක්ට් එක හරි ලේසි, හරි ලස්සනයි. මේ මැත්ස් සහ සයන්ස් කියන සබ්ජෙක්ට් එක තේරුම් ගත්තට පස්සේ ඒක මැවෙනවා. ඒ ඉමැජින් කරන්න ගත්තට පස්සේ ඒක හරි ලස්සනයි. ඒ ප්‍රැක්ටිකල් නොලෙජ් එකත් එක්කලා ඒව කම්බයින් වුණාම මේව ඇප්ලයි කරාම හරි ලස්සන දේවල් හිත ඇතුළේ ඇත්තට මැවෙනවා. නමුත් A level exam එක කියන්නේ ඊට සාපේක්ෂව ගොඩක් වෙනස්ද. ඒක අමාරුයි සහ ඒකේ ඉස්සරහට යන්න නම් ගොඩක් අර ප්‍රැක්ටිස් කියන එක තියෙනවා. මම හරි ප්‍රොබ්ලම් සොල්විං ගන්න දේ ඇතුලේ ඔයාලා ඉගෙන ගන්න මොකද්ද? මැත්ස් වල පොතේ තියෙන ගණන් ටික කරලා නිකන් ඉන්නවා. සයන්ස් වල ප්‍රැක්ටිකල්ස් කරන්නෙත් නැහැ. මිස් කරන එක හරි සර් කරන එක හරි බලාගෙන ඉඳලා හරි මෙහෙමයි කියලා පොතේ ලියනවා. හැබැයි ඔයාලා ඒක ප්‍රැක්ටිස් කරන්නේ නැහැ. එන්නේ ඒකට තමයි මේ STEM කියන එක හදලා තියෙන්නේ ඔයාලා ආස කරන විදියට. එකක් ඔයාලට ගේම්ස් වලින් ඉගෙන ගන්න පුළුවන්. එකක් ඔයාලා කැමති ප්‍රැක්ටිකල්ස් කරලා ගෙදර ඉඳලා ඉගෙන ගන්න ක්‍රම තියෙනවා. මේ STEM කියන එක හරි ලස්සනයි. ඒ කියන්නේ ඒක අපි කැමති ප්‍රැක්ටිකල් එකක් කරලා අපි ඉගෙන ගන්න. හරි මම මේ සරල උදාහරණයක් පෙන්නන්නේ. මේ තියෙන්නේ එයා බැලූන් එකකින් රන් කරන්න පුළුවන් කාර් එකක්. මෙතෙන්ට බැලූන් එකක් ෆික්ස් කරලා මේ කාර් එක ඉස්සරහට යනවා. එතකොට මේකේ සයන්ස් බෑග්ග්‍රවුන්ඩ් එක මොකද්ද? මේකේ සයන්ස් බෑග්ග්‍රවුන්ඩ් එක මොකද්ද කියන එක ගොඩක් කට්ටිය එක්ස්ප්ලේන් සමහර කට්ටිය එක්ස්ප්ලේන් කරන්න දන්නවා, සමහර කට්ටිය එක්ස්ප්ලේන් කරන්න දන්නේ නැහැ. එතකොට මේකේ සයන්ස් බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්කලා අපි කොහොමද ඉස්සරහට යන්නේ? ඒ දේවල් අපි කොහොමද හරියට ඉගෙන ගන්න කියන එක මේ STEM වලින් අපිට ඇත්තට කරන්න. මොකද මගේ ක්ලාස් එක ඇතුලේ මේක ලාස්ට් ඉයර් වගේ මම කරා මට මතක හැටියට. ලාස්ට් ඉයර් කෝස් එකකදී මම මේක එක්ස්ප්ලේන් කරලා කිව්වා සයන්ස් එක්කලා කොහොමද අපි මේක කම්බයින් කරන්නේ කියන එක. එතකොට ප්‍රොබ්ලම් සොල්විං කියන එක අපිට මේ ප්‍රැක්ටිකල්ස් එක්කලා මේ පොඩි ප්‍රැක්ටිකල්ස් වලින් අපිට පුළුවන් ඒ දේවල් ලොකු දේවල්ට ඇප්ලයි කරගන්න. ඇත්තට අපි ඉන්ඩස්ට්‍රි එකේ වුණත් ඉද්දි පුංචි දේවල් එකතු කරලා තමයි ලොකු දෙයක් හදන්නේ. එතකොට ගොඩක් කට්ටිය දකින්නේ මේක හරි ලොකු දෙයක් කියලා. නමුත් පුංචි දේවල් ගොඩක එකතුවක් තමයි අපි මේ ලොකු සොලියුෂන් එකක් කරන්නේ. පොඩි ලොකු ප්‍රශ්නයකට පුංචි සොලියුෂන්ස් ගොඩක එකතුවක් අන්තිමට ලොකු ඉනෝවේෂන් එකක් බවට පත් වෙනවා. හරි. මේ පෙන්වන්නේ evolution of technology versus education. education එකයි technology එකයි අපි ගත්තොතින් මේක මම ඇත්තට මේ තැනක දැකපු දෙයක්. මම මේ example එක අරගන්න. මේ තියෙන්නේ early stage phones. ඒ කියන්නේ මුල්ම first generation phone. ගඩොල් බාගේ සාමාන්‍යයෙන් ඔයාලගේ අම්මලා තාත්තලා වගේ එහෙම අනිවාර්යෙන් දන්නේ නැති මේ ගඩොල් බාගේ phone එක ගැන. පොඩ්ඩක් අහලා බලන්න තාත්තේ මේ ගඩොල් බාගේ phone එක එහෙම ඒ කාලේ ඉස්සර තිබ්බද කියලා. මේ ගඩොල් බාගේ phone එක කියන්නේ ගොඩක් පරණ ලෙවල් එකේ ෆෝන් එක. මේ තියෙන්නේ ඉස්සරම කාලේ ක්ලාස් එකක්. ඒ කියන්නේ මුල්ම ලෙවල් එකේ තිබිච්ච මුල්ම ස්ටේජ් වල තිබිච්ච ක්ලාස් එක. මේ තියෙන්නේ අද කාලේ තියෙන ලේටස්ට්ම ෆෝන් එක. අපේ කැමරාස් එනවා. ඒ කියන්නේ මේක කොටින්ම NASA එකෙන් ඉස්සෙල්ලාම යවපු රොකට් එකටත් වඩා පවර්ෆුල් ප්‍රොසෙසර් එකක් තියෙන ෆෝන් එක. එතකොට කැමරාස් මේකේ හොඳයි.
display, touch screen, emails, calls, radio, music, internet හැම දෙයක්ම තියෙනවනේ. නැති දෙයක් නැහැ. අපිට මේකේ හැම දෙයක්ම මොකේ කරගැනීමේ හැකියාවක් තියෙනවා. නමුත් තාමත් අර ක්ලාස් එක කියන එක වෙනස් වෙලා නැහැ. ගොඩක් වෙලාවට එකම ලෙවල් එකකට යනවා. ඉතින් මේක වෙනස් වුණේ නැත්තේ ඇයි? මම කියන්නේ නැහැ මේක වැරදි ඇති කියලා. අපි ෆන්ඩමෙන්ටලි කියන්නේ අපි බේසික් ලෙවල් එකේ ඉඳලා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඕන. අපි අපේ බ්‍රේන් එක කියන එක පුංචි තැනේ ඉඳලා පටන් ගන්නවා. එතකොට අපි ඉගෙන ගන්න ඕනේ ලෙවල් එක එකක්. නමුත් මම දකින විදිහට ටෙක්නොලොජිත් එක්කලා අපි ඉස්සරහට යනවා නම් මේ යන්නේ ඉන්ඩස්ට්‍රියල් 4.0 එහෙම නැත්නම් තාක්ෂණික විප්ලවය යන්නේ. තාක්ෂණික විප්ලවයත් එක්කලා යද්දි ඇයි අපේ ක්ලාසස් තාම වෙනස් වුණේ නැත්තේ? STEM education කියන එකක් ඇවිල්ලා තිබ්බට ලංකාවේ ඉම්ප්ලිමන්ට් වෙලා නැහැ. ඔයාලගේ education system එකේ STEM education කියලා එකක් නැහැ. ප්‍රායෝගික දැනීම ගොඩක් අඩුයි. හරි. If you need to success practically අපි problem solve කරන්න පුරුදු වෙන්න ඕන. අපි කොහොමද මේ ප්‍රශ්න කියන එක solve කරන්නේ කියන එක බලමු. ක්‍රියේටිවිටි ගත්තොතින් ඒක කුංචි ළමයෙක්ගේ මේ ක්‍රියේටිවිටි කියන එක ගොඩක් අපි හිතනවටත් වඩා හරි ලොකුයි. ඔයාලා දන්නේ නැති වුණාට ඔයාලා වුණත් ඔයාලගේ බ්‍රේන් එකේ කැපැසිටි එක එන්න අඩු වෙනවා. අපේ වුණත් ඔයාලගේ බ්‍රේන් කැපැසිටි එකට වඩා අපේ බ්‍රේන් කැපැසිටි එක දැන් අඩු වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් ක්‍රියේටිවිටි කියන එක ප්‍රැක්ටිස් කරන්න පුළුවන් හොඳම ඒජ් එක STEM knowledge එක කියන එක දෙන්න පුළුවන් හොඳම ඒජ් එක age 5 කියන්නේ. ඒක මම කියන දෙයක් නෙමෙයි. ඒක NASA ආයතනයෙන් කරපු සමීක්ෂණයකින් ඔප්පු වෙච්ච කාරණයක්. එතකොට පොඩි ළමයෙක්ගේ බ්‍රේන් එක, ඒ කියන්නේ සාමාන්‍යයෙන් වයස අවුරුදු 11, 12, 13, 14 වගේ වෙනකම් 15 වගේ වෙනකම් ලෙවල් එකේ බ්‍රේන් එකක් කියන්නේ හරියට ස්පොන්ජ් එකක් වගේ. ඒ කියන්නේ වතුරට දාපු ස්පොන්ජ් එකක් වගේ. ඔයාලට වතුරට තියලා ස්පොන්ජ් එක අතෑරියොත් මොකද වෙන්නේ? වතුරට ළඟට මිරිකලා අතෑරියොත් මොකද වෙන්නේ? වතුර ඇබ්සෝබ් කරගන්නවා ස්පොන්ජ් එකට. හොඳ වෙන්න පුළුවන්, නරක වෙන්න පුළුවන්. අපි නරක ඇබ්සෝබ් කරගත්තොත් අපේ ලයිෆ් එකට නරක එකතු වෙනවා. අපි හොඳ ඇබ්සෝබ් කරගත්තොත් අපේ ලයිෆ් එකට හොඳ එකතු වෙනවා. අපි ස්කිල්ස් ඇබ්සෝබ් කරගත්තොත් අපිට ඒක සදාකාලිකවම ඇගේ තියෙන දෙයක්. මේ කතන්දරේ තමන්ගේ අම්මගෙන් හරි තාත්තගෙන් හරි අහලා බලන්න. හොබි එක මොකක්ද කියලා. තමන්ගේ හොබි එක මුළු ජීවිත කාලෙම තියෙන දෙයක්. මමත් කියන්නේ ඉන්ජිනියරින් කියන එක පුළුවන් තරම් හොබි එකක් කරගන්න. ඒ කියන්නේ තමන් සර්කිට් එකක් හදන්න වෙන්න පුළුවන්. ආඩිනෝ බෝඩ් එකකින් වැඩක් කරනවා වෙන්න පුළුවන්. ඩිසයින් එකක් 3D ඩිසයිනින් හදනවා වෙන්න පුළුවන්. මේ එක දෙයක්වත් නැත්තම් තමන්ගේ ලැප්ටොප් එක ෆෝන් එක අනිවාර්යෙන් ඇති. මේ ඔන්ලයින් এডুকেෂන් සිස්ටම් එකත් එක්කලා ගොඩක් ගෙවල් වල ගොඩක් මේ ළමයි පේරන්ට්ස්ලා ලැප්ටොප්ස් අරගත්තා. මේ ලැප්ටොප්ස් වලින් අපිට කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. මේ ඉගෙන ගන්න අද මම කියලා දෙන්නම් කොහොමද ඔයාලට ඒ දේවල් කරන්න කියන එක. තමන්ගේ ලයිෆ් එකට පුළුවන් තරම් ස්කිල්ස් කියන දේ එකතු කරගන්න. ඒක මුළු ජීවිත කාලෙම. හොබි එකක් කරගත්තොත් අපිට ඒක මුළු ජීවිත කාලෙම නිකන් ඉද්දි සමහරවිට ඒක ඇත්තටම මම හොබි එකක් කරගත්තා. මම ගොඩක් වෙලාවට නිකන් ඉද්දි හදන දේවල් තමයි මෙතන ඔයාලට පේන්නේ නැහැ. මගේ ඉස්සරහ කීපයක් තියෙනවා පේන්න. මේ ඔය රොබෝට්ස් හදලා දැන් මෙන්න මේ හදලා තියෙන්නේ එහෙම හොබි එකකට කරපුවා. මේක ඇටෙන්ඩන්ස් සිස්ටම් එක. හරි ඇඩ්වාන්ස් ඇටෙන්ඩන්ස් සිස්ටම්. මේක මේ ආසාවට හදපු එකක්. ඒ වගේම මේ ඩිසයින් එකත් මේ 3D print කරපු ඒවා. එතකොට මේ ඩිසයින් එකත් මේ අපේ ගෙදර තියෙන්නේ ලිඳකින් වතුර ටැංක් එකකට වැටෙන්නේ. ඔය ටැංක් එක මම ඔටෝමේට් කරලා තියෙන්නේ මට හරි කරදරයක්. ඒ කියන්නේ වතුර එක ඕෆ් කරන්න, මේ මෝටර් එක ඕෆ් කරන්න කියලා කියන්නේ මම හිතන්නේ ඒක හරි කරදරයක්. මම ඊට පස්සේ ඒක ඔටෝමේට් කරා මේ ප්‍රශ්නෙත් එක්කලා. ඔය වගේ නිකන් හොබි එකක් වෙච්ච සමහර දේවල් ජීවිතේ ගොඩක් තැන්වල ප්‍රයෝජනයක් වෙලා තියෙනවා. ඔයාලා ලොකු වෙද්දී ඔයාලටම තේරෙයි තමන්ගේ හොබි එක කොච්චර වැදගත් වෙයිද කියලා. විශේෂයෙන් මේ ඉන්ජිනියරින් රිලේටඩ් හොබීස් කරොත් මොන වගේ වැදගත්කමක් ඇති වෙයිද කියන එක. හරි. මේ තියෙන්නේ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ NASA ආයතනයෙන් කරලා තියෙන සමීක්ෂණයකින් සාමාන්‍ය වයස අවුරුදු 5 තමයි හොඳ මේ ඒජ් එක STEM education එක ඉගෙන ගන්න. ඒ කියන්නේ තමන් ඉස්සර ලෙවල් එකේ වගේ තමයි ඒව ඉගෙන ගන්න අවශ්‍ය වෙන දේවල්. ඇත්තටම ඉගෙන කියන්නේ අකුරු ලියන්න ඊට අමතරව දෙයක් කියලා කරන්නේ ඔය දාදු කැට වලින් සෙල්ලම් කරන්නේ ඒ පුංචි දේවල්. නමුත් STEM education related දේවල් ගොඩක් කරනවා අඩුයි. එතකොට age 10 15 මම හිතන්නේ මෙතන ගොඩක් කට්ටිය ඇත්තේ 10 සහ 15 කියන level එක. එතකොට ඔයාලට මම නිකන් මේ සරල පැහැදිලි තේරුම් ගන්න පුළුවන් නේද කියන්නේ ඔයාලට බෝල 100ක් විසික් කරොත් මම ඔයාලට බෝල මෙහෙම
විසිට් කරනවා. ඔයාලා විසිට් කරනවා ඉතින් ඔයාලා ඒකෙන් අරගන්නේ 30ක් 40ක් වගේ. 20ක් විතර. එතකොට ඒ වගේ තමයි අපි බ්‍රේන් එක කියන එක එන්න අපේ කැපැසිටි අඩු වෙනවා. වයසට යද්දී අපිට ගොඩක් දේවල් එහෙනම් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැහැ. නෑ අපි පුංචි කාලේ දේවල් ඉගෙනගෙන යන්නේ ඒක නිසා. එතකොට අපේ බ්‍රේන් කැපැසිටි කියන එක ගොඩක් වෙලාවට එන්න අඩු වෙන නිසා තමයි අපි නිතර පුංචි කාලෙම ඉගෙන ගන්න පුරුදු වෙන්නේ. එතකොට අපිට ඒව මුළු ජීවිත කාලෙම අපේ බ්‍රේන් එකේ පර්මනන්ට් විදියට තියෙනවා. ලයිෆ් එක ගොඩාක් දුරට සක්සස් වෙයි කියන එක මම ගැරන්ටි කරලා කියනවා. හරි. hands on STEM education system එකක් තමයි ඔයාලගේ බ්‍රේන් එකේ වයර්ස් මේ මොලේ එන්ජින් එකක් කියලා හිතුවොත් ඔයාලා මේක හරියට පාවිච්චි කරේ නැත්නම් ඒ එන්ජින් එක ඇත්තට වැඩක් නැහැ. ඒක නිසා අපි හරියට මේක පාවිච්චි කරන්න විශේෂයෙන් මේ STEM education වෙන්න පුළුවන් ඉංජිනේරින් තමන් කැමති සබ්ජෙක්ට් එකකට අදාළ වෙච්ච දේවල් පුළුවන් තරම් නිතර කරන්න. කම්මැලි ගමේ නම් ඉන්න එපා. කාටුන් බලන්න එපා නෙමෙයි. සෙල්ලම් කරන්න එපා නෙමෙයි. මේ දේවල් කරන්න. ඊට අමතරව හොබි එකක් විදියට අර දේ කරන එක ෆෝස් කරන්න එපා. තමන්ගේ ඇඟේ තියාගන්න. මේ වීඩියෝ එක පොඩ්ඩක් බලන්න. මම හිතන්නේ මේ වීඩියෝ එක STEM education සම්බන්ධයෙන් තියෙන පොඩි You're trying to build something. STEM is not just a subject at school. It's a way of thinking and doing, and an important skill set that could see your generation working together to solve some of the world's greatest challenges. STEM stands for science, technology, engineering and mathematics. But it's not about being an expert in all of those things. Instead, it's about harnessing the essential, transferable skills behind them. Scientists know how to hypothesize, experiment, analyze, and evaluate what they discover. Technology can make our lives better. Designers of all sorts work together to make everyday tasks more effective and more fun. Engineers don't just wear hard hats. They are problem solvers that work on some of the world's biggest challenges, like creating bionic limbs for people with disabilities or exploring outer space. Mathematics teaches us how to quantify data and how physics rules the world around us. With mathematics, we can implement change and minimise error. You won't have to master all of these skills either. Teamwork is an essential STEM skill. Take the search for new energy sources, for example. Geologists and geophysicists search for gas deposits. Engineers help you design and run platforms and processing plants. Construction teams work to build essential infrastructure. Under the supervision of project and one employee satisfaction. STEM skills are useful to almost every career. 75% of today's fastest growing careers require STEM skills, and 82% of today's employees say they value STEM skills even if they're not required for the job. STEM skills can even unlock your potential to earn a higher salary. STEM to be successful. There are plenty of courses to get you started in STEM. But we don't have enough STEM graduates to meet the job opportunities. Just 16% of STEM professionals are women. STEM careers can start small, then change the world. Engaging in your high school STEM classes or learning to code could be your first step to delivering driverless vehicles to the roads. Starting a research project at home or entering a science competition could see you defeating cancer with a cure. And that's just the beginning. We don't yet know what kind of jobs will exist 10, 20, 30 years from now. But with STEM, you're prepared for anything. How will you shape the future with your STEM skills? හරි මම හිතන්නේ කට්ටියට So you're interested in machine. යම්කිසි පැහැදිලි
පැහැදිලි භාවයක් එන්නේ නැති මේ STEM කියන එක මොකක්ද කියන එක. යාලා කියන්නේ මම කරපු වීඩියෝ එකක් නෙමෙයි. මේක වෙන රටක කරපු මට ඕස්ට්‍රේලියාවේ කරපු ටිකක් හයි ලෙවල් එකේ මීඩියා කම්පැනි එකකින් කරපු රිසර්ච් ප්‍රොජෙක්ට් එක ෆයිනල් අවුට්පුට් එක තමයි ඔය පෙන්වන්නේ. එතන යාලත් පෙන්නනවා සාමාන්‍ය STEM නැති වුනහම යාලගේ losses වෙච්ච විදිය කොහොමද යාලගේ financially අපි කොහෙ ගියත් අන්තිමට බලන්නේ financially හැම දෙයක්ම financially බලන්නේ කොච්චර loss එකක් තියෙනවද කොච්චර profit එකක් තියෙනවද අපේ human power එක ගත්තොත් කොච්චර human power එකක් දීලා තියෙනවද අපිට ලැබිච්ච දේ මොන වගේ දෙයක්ද දැන් මම මේ විවේචනය කරනවා නෙමෙයි ලංකාවේ ගොඩක් වෙලාට ඔය government sector එකේ කට්ටියට බයිනවනේ යාලා වැඩ කරන්නේ නැහැ ඒ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවායි කියලා. ඉතින් ඒ ප්‍රශ්නෙත් එක්කලා මේ STEM education එක්කලා ඇත්තට ගොඩක් ඉස්සරහට ගියපු companies ඉස්සරහට ගියපු රටවල් අද ගොඩක් හොඳ තැනක ඉන්නවා. reason එක ඒ learning skill එක අපේ මුළු ජීවිතේටම වැදගත් වෙනවයි කියන එක. STEM education එක්කලා අපිට වෙන රටකට migrate වෙන්න උනත් අපිට ඉස්සරහට යනවයි කියන එක ලේසි ඇත්තට. අපේ portfolio එක කියලා කියන්නේ අපි මොනවාද කරලා තියෙන්නේ අපේ අපි මෙච්චර කාලයක් කරපු වැඩ සම්බන්ධයෙන් තමයි portfolio එක කියන්නේ. ඒ portfolio එක සම්බන්ධයෙන් ඇත්තටම බය වෙන්න දෙයක් නැහැ මේ STEM එක්කලා අපි ඉස්සරහට projects කරනවා. හරි. current education system එක versus STEM education ගැන ගත්තොත් current education system එක ඇත්තටම මෙන්න මේ දකුණු පැත්තේ පෙන්නලා තියෙන එක traditional එක යන්නේ අපි පාඩම් කරනවා memorize කරනවා ලියලා practice කරනවා ඊට පස්සේ ආයෙ මතක් කරනවා recap කරනවා ලකුණු ගන්නවා. ඒක තමයි ඒක හරි හෙඩේක් එක. ඔයාලට උනත් තේරෙනවා ඇති. විභාගෙට සතියක් තියලා පාඩම් කරලා හරි අමාරුවෙන් ඔළුවේ බර තියාගෙන සමහරවිට අපි පගාවටත් වැඩ කරනවානේ. අම්මගේ හරි තාත්තගෙන් හරි තාත්තේ මේ මට මොකක් හරි එකක් අරන් දෙන්න මම විභාගෙට මෙච්චර ලකුණු දාලා දෙන්න. කොහොමද අපි කියන්නේ පන්තියේ මෙයා පළවෙනියා දෙවෙනියා වෙන්න ඒ ට්‍රැඩිෂනල් එක ඔයාලගේ කැමැත්තෙන් කරන දෙයක් නෙවෙයි. නමුත් STEM කියන එක ඇත්තටම ඔයාලගේ කැමැත්තෙන් ඔටෝමැටික්ම වෙන දෙයක්. ගොඩක් වෙලාවට STEM ක්ලාස් එකකට ගියත් දැන් මගේ ක්ලාස් එකට එන කට්ටිය මේ තව පැයක් විතර ඉන්න පුළුවන්ද කියලා තමයි අහන්නේ ක්ලාස් එක ඇතුළට ඇවිල්ලා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ප්‍රැක්ටිකල් ක්ලාස් එකකට එන කට්ටිය. ඒ කියන්නේ හරි ඉන්ටරෙස්ටිං ඇවිල්ලා වැඩ කරද්දි එහෙම ගොඩක් වෙලාවට හරි ආස හිතෙනවා. මේ අයි සර්කිට් වලින් වැඩ කරනවා, LED බල්බ් එකකට කරනවා, මෝටර් එකකින් රොබෝ කෙනෙක්ව හදනවා. එතකොට රොබෝ ආම්ස් වලින් වැඩ කරනවා, එක්ස්පෙරිමන්ට්ස් කරනවා ඒ විදිහට. ඉතින් ඒ වගේ ලෙවල් එකක වැඩක් කරද්දී ඇත්තටම හරි ආස හිතෙනවා STEM education එකලා අපි ඉස්සරහට යද්දි STEM කියන එක ඇත්තටම මේ ඔයාලගේ normal traditional way එකත් එක්කලා combine කරලා කරන classes ගොඩක් අඩුයි. නමුත් එහෙම කරලා කරන ඒවලින් ඔයාලා ඉස්සරහට ගියොත් ඇත්තටම ගොඩක් ඔයාලට උනත් ප්‍රශ්නයක් නැතුව ඉස්සරහට යන්න පුළුවන්. හරි. දැන් මම මේ කියන්න යන්නේ STEM එකයි STEM නැතුව ගියොත් ඉන්නේ ඔයාලගේ තියෙන advantages උයි disadvantages උයි. STEM programs එක්කලා අපි STEM program එක නැතුව ගියොත් සාමාන්‍යයෙන් අපි හැමදාම එකම දේ පාඩම් කරනවා. science වල හරි maths වල හරි නිකන් හරි boring. අපි හරි boring. ඒ දේවල් විතරක් කරෝදී අපේ efficiency එක එන්නේ නේද මම කිව්වේ graph එක අපේ මොලේ capacity එක එන්නේ අපේ brain capacity එක එන්නේ පහළට යනවා. මේක නැති කරගන්න නම් අපි ඇත්තටම STEM එක්කලා අපි කැමති දෙයක් කැමති දෙයකින් සෙල්ලම් කරන ගමන් වෙන්න පුළුවන්, ගේම් එකක් ගහන ගමන් වෙන්න පුළුවන්. අපිට අවශ්‍ය දේවල් ඉගෙන ගන්න STEM එක. ඉතින් මේ කියන්නේ මම මේ පොඩි මගේ ක්ලාස් සම්බන්ධයෙන් පොඩි අයිඩියා එකක්. මම ජූනියර් ඉංජිනේරින් කෝස් කියලා එකක් පටන් අරගත්තා මීට අවුරුදු 2කමාරකට විතර උඩදී. ඉස්සර නම් අපි ඒක කරේ ළමයි ගොඩාක් කුංචි ප්‍රමාණයකට. දැන් ළමයි 45කට වගේ ප්‍රමාණයකට එක බැච් එකකට ටාගට් කරලා තියෙනවා අපි කරන්න. ඔයාලට ඒකේ රෙජිස්ට්‍රේෂන්ස් ඕපන් කරලා තියෙනවා. මේ වෙනකොට ළමයි 400කටත් එහා පැත්ත ඉගෙනගෙන තියෙනවා මගේ grade 6 to grade 11 ස්ටුඩන්ට්ස්ලා ඕන තරම්. මේ ස්ටුඩන්ට්ස්ලාගේ පොඩි විස්තරයක් කියන්නේ ඒ කට්ටියකින් කරපු පොඩි ඉන්ටර්විව් එකක පොඩි අයිඩියාස් ටික තමයි මෙතන මේ පල්ලෙහා වීඩියෝ සෙට් එකකින් තියෙනවා. ඔයාලට ගිහිල්ලා YouTube එකේ ගිහිල්ලා බලන්න පුළුවන්. මොනවද මේ තියෙන වීඩියෝස් කියලා යාළුවගේ අයිඩියාස් මොනවද කියන එක. ඉතින් මේ මම මේ කියන්න යන්නේ මොකද්ද මේ ජූනියර් ඉංජිනේරින් කෝස් එක. ඒ කියන්නේ ඔයාලා STEM ඉගෙන ගත්තොත් ඔයාලට ලැබෙන දේවල්. එහෙම නැත්නම් මේ මගේ කෝස් එකට ආවොත් ලැබෙන දේවල් මොනවද කියන එක. මේ තියෙන්නේ ගිය සැරේ මේ ස්ටුඩන්ට්ස්ලා කරපු එකක්. ඔයාලට එකක් programming ඉගෙන ගන්න පුළුවන්. එකක් 3D designing ඉගෙන ගන්න පුළුවන්. science knowledge එක ඉගෙන ගන්න පුළුවන්. maths knowledge එක ඉගෙන ගන්න පුළුවන්. මේ දෙකම ඔයාලගේ syllabus එකත් එක්කලා combine. ඔයාලගේ 7 8 9 10 මේ දේවල් ඔක්කොම combine.
ඔයාලා හිතාගෙන ඉන්නේ 7 8 9 කියන්නේ. ඔයාලා 6 ඉන්නවනම් හිතාගෙන ඉන්නේ 9 10 තියෙන හරිය අමාරු ඒවා කියලා. නෑ මේ ගොඩක් දේවල් ඔක්කොම එකිනෙකට කනෙක්ටඩ්. කවදා ඔයාලා ඉගෙන ගත්තත් සයන්ස්ම තමයි. මැත්ස්ම තමයි. ඒක වෙනස් වෙන්නේ නෑ. ඒක කිසිම වෙනසක් වෙන්නේ නෑ. බයෝලොජි කියන්නේ එක්තරා විදිහක වෙනස් වෙන සබ්ජෙක්ට් එකක්. නමුත් ඉන්ජිනියරින් කියන්නේ සදාකාලික වෙනස් නොවන සබ්ජෙක්ට් එකක්. ඒ තියරිස් හැමදාම එකයි. විද්‍යාඥයෙක් විසින් හදපු එකක් නේ. අර ආකිමිඩිස් වතුරට බහැලා ගත්ත තියරි එක සදාකාලිකව වෙනස් වෙන්නේ නැති තියරි එකක්. ගුරුත්වාකර්ෂණය හොයාගත්ත අයිසැක් නිව්ටන්ගේ ඇපල් ගෙඩිය වැටිලා තෝරාගත්ත මේ හදපු තියරි එක ඒක තනිකරම වෙනස් එකක්. ඉතින් මේ බේසික් ඉලෙක්ට්‍රොනික නොලෙජ් එක mathematics coding 3D printing මෙන්න මේ සෙක්ෂන් හතරත් එක්කලා තමයි ජූනියර් ඉන්ජිනියරින් ක්ලාස් එක අපි කරගෙන යන්නේ. මේ පාර ක්ලාස් එකේදී ඔයාලට හම්බ වෙන දේවල් ටිකක් තියෙනවා. ඒ තමයි ඔයාලට science craft book එකක් ඔයාලට වෙනම හම්බ වෙනවා free of charge. මේ Autobot ඇත්තටම මේ ගිය සැරේ කෝස් වල අපි දුන්නේ නැහැ. මේ පාර free of charge ඒ Autobot ඔයාලට දෙනවා. ඒ robot මේ robot දෙනවා. ඊට අමතරව ඔයාලට හම්බ වෙනවා electronic bundle එකක්. මේ electronic circuits අපි හදනවා class එකේ. ඒ class එකේ අවශ්‍ය කරන bundle එක free of charge අපි දෙනවා. මේ ඔක්කොම 15000 worth එකක්. ඔයාලට දෙනවා class එකට join වෙලා within 1 class එකට join වෙන්න අවශ්‍ය class එක ඊළඟ එක තමයි physical workshop දෙකක් තියෙනවා ඒකේ. එක workshop කියන්නේ ගොඩක් වෙලාවට මේක යන්නේ online. මේ fuel ප්‍රශ්නෙත් එක්කලා මම මේක physically කරන්න තීරණය කරේ නැහැ. කොහොමත් physical කරන workshops දෙකක් තියෙනවා. එක workshop එකක් ඇත්තට මේක 6 hours workshops. උදේ 8ට පටන් ගත්තාම හවස 2 වගේ වෙනකම් workshop දෙකක් මාස දෙකක මම මේක කරන්න හිතාගෙන ඉන්නවා. ඒක ගොඩක් වෙලාවට ඒක කරන්නේ Royal College Skill Center එකේ. මම දන්නවා ඇති ගොඩක් කට්ටිය Royal College එකේ skill center එක. ඒකේ තමයි ගොඩක් වෙලාවට හිතන්න plan කරලා තියෙන්නේ. ඊට අමතරව ඔයාලට certificate එකක් හම්බ වෙනවා මේ course එක කරන කට්ටියට. මේ තියෙන certificate එක. මේ තියෙන එක certificate එක. මේ જાති certificate එකක් ඔයාලට හම්බ වෙනවා. ඊළඟට මම කිව්වා වගේ STEM education වලින් තියෙන අපි programming කියන එක උගන්වනවා, block coding වලින් mathematics වලට අවශ්‍ය දේවල් උගන්වනවා, creative thinking, algorithmic thinking මේ දේවල් ගොඩාක් උගන්වනවා ඕක ඇතුලේ. class fees එකත් එක්කම අවශ්‍ය කරන content 7 month course එකක් මේක. monthly 2700 වගේ හරි පුංචි fee එකක් අරගන්නේ. සාමාන්‍ය pizza එකක්වත් මේ ගානට ඔයාලට අරගන්න බෑ. දැන් pizza එකකුත් රුපියල් 3500ක් විතර වෙනවා දැන් ගන්න. monthly pizza මම හිතන්නේ සතියට එක ගානේ pizza එකක් කෑවොත් රුපියල් 15000ක් විතර pizza වලට යනවා. මම කියන්නේ ඊටත් වඩා අඩු price එකක් ඔයාලට ඉගෙන ගන්න මම හිතන්නේ invest කරා කියලා නරකක් නෑ. මම guarantee කරනවා ඔයාලා අනිවාර්යෙන් හොඳ knowledge එකක් gain කරනවායි කියලා. මේකේ මේ තියෙන syllabus එකක් ඔයාලා 3D designing ඉගෙන ගන්නවා, electrical simulations කොහොමද කරන්නේ, electrical knowledge එක අපි circuits හදනවා class එකේදී. robotics designing වලට නේ ඒක තමයි Autobot. එහෙම නැත්නම් මේ robot හදන්නේ. block coding, Arduino programming, soldering ඒ කියන්නේ අපි circuits හදනවා, Arduino sensors ගැන කතා කරනවා, IoT devices මේ industrial 4.0 වලට අදාළ වෙච්ච සියලුම දේවල් මේක ඇතුලේ කතා කරනවා. 3D printing, 3D designing, 3D printer එකක් ඔයාලට පේන්න දෙනවා. class එකේ physical workshop එකට ආවම ඔයාලට මේකෙන් කෙලින් වැඩ කරන්න පුළුවන්. website designing ගැන සහ IoT web dashboards ගැන කතා කරනවා. ඊළඟට mechanical designing අපි කොහොමද කරන්නේ science එක්කලා කියන එක සම්බන්ධයෙන් කතා කරනවා. online class දෙක තියෙන්නේ වෙලාවල් තමයි මෙතන තියෙන්නේ. මේ Saturday 10 am and 8 pm, Sunday 8 pm කියන class තුනක් තමයි තියෙන්නේ. parents ලා අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරලා මේ classes වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ major crowd එකක් කැමති වෙලාවකට මේක වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ගොඩක් වෙලාවට මමයි තවත් engineer කෙනෙක් එකතු වෙලා තමයි මේ class එක කරන්නේ. ඒක depend වෙයි. ගොඩක් වෙලාවට මම කරන්නත් පුළුවන්, නැත්නම් අපි දෙන්නම එකතු වෙලා කරන්න පුළුවන්. ඊට අමතරව platform එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට website එකක් තියෙනවා. website එකෙන් ගිහිල්ලා තමයි registrations ඒ දේවල් ඔක්කොම කරන්න තියෙන්නේ. නමුත් අද ඔයාලට මේ 2700 කියන්නේ ඇත්තටම discount price එකක්. සාමාන්‍යයෙන් මේ course එකේ price එක monthly 6000 වගේ වෙනවා. දැන් last classes වල අපි කරේ 6000 monthly fee එකක් විදියට. නමුත් මේ පාර අපි මේ ලංකාවේ තියෙන ප්‍රශ්නෙත් එක්කලා economic crisis එකත් එක්කලා ළමයින්ට ගොඩක් chance එක දෙන්න ඕන නිසා අපි මේකේ අඩු කරලා තියෙනවා අපේ pricing එක. ඉතින් ඒක නිසා 2700 වලට තමයි අපි price කරලා තියෙන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ pizza එකක් ගන්න දැන් රුපියල් 3200ක් විතර එනවා. ඉතින් junior engineering course එකට ඒ වගේ price එකක්
වියදම් කරා කියලා මං හිතන්නේ ඔයාලා නරකක් වෙයි කියලා මං කිව්වා වගේ STEM education එක ඔයාලා ඉස්සරහට යනවා නම් ඇත්තටම වැදගත් වෙයි මේ course එක. ඉතින් ඔයාලට register වෙන්න හැකියාවක් තියෙනවා මේ course එකට. මං yes register වෙන එකේ form එක මං ඔයාලට publish මේකේ share කරන්න. yes eligibility age range එක ගත්තොත් eligibility age range එක මේ booklet එකේ මම දාලා තියෙනවා සාමාන්‍යයෙන් grade 6 to grade 12 වෙනකන් ඕන කෙනෙක්ට මේකේ join වෙන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ grade 11 to grade sorry group එක age group එක age 11 to age 18 ඔයාලට yes ඔයාලා මේ මං එවන form එක දැන් මම group එකේ sorry group එකේ නෙමෙයි chat එකේ දැම්ම form එකක්. ඒ form එක ඔයාලට fill කරලා join වෙන්න පුළුවන්. මම හිතන්නේ RCYIS එක ඔයාලව group එක through දැනුවත් කරයි මේ සම්බන්ධයෙන්. ඉතින් එතකොට ඔයාලට දැනගන්න පුළුවන් කොහොමද join වෙන්නේ කියලා. සහ මෙතන ඔයාලට link එකක් තියෙනවා, QR code එකකුත් තියෙනවා. ඔයාලට කැමති කෙනෙක් ඉන්නවනම් දැන් scan කරලා යන්නත් පුළුවන්. සහ එහෙම නැත්නම් මම මේ chat එකේ දාන physical class තියෙනවා. මං එකෙනෙක් හදන physical class තියෙනවා. yes physical class තියෙනවා. physical class workshops දෙකක් කරන්නේ. පැය 6 ගානේ. මං booklet එකේ දාලා තියෙන ඔක්කොම විස්තර ඒවා ටික ඔයාලට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. හරි. The real reason why we invent this course. මම මේක හදන්න මේ course එක හදන්න ඇත්තටම reason එකක් තියෙනවා. මමත් university ගියපු කෙනෙක් මට මේ ප්‍රශ්නෙට ඇත්තටම ගොඩක් මුහුණ දෙන්න වුණා. මොකද මම first year second year වගේ ඉන්න කාලය ඇතුළත labs වල අපි practicals කරනවා universities වල. university එකේ lab practicals කරද්දී සාමාන්‍යයෙන් අපි පැයක practical එකක් කරනවා නම් මම ගොඩක් වෙලාවට මමයි තව යාළුවෝ කීප දෙනෙක් හිටියකට අපි 3-4 දෙනා ගොඩක් වෙලා විනාඩි 15න් වගේ එළියට එනවා. reason එක මේ practice එක අපිට තිබ්බා. ගොඩක් වෙලාවට university එකකට engineering කරන්න ඇවිල්ලා සමහර කට්ටිය breadboard එකකට මේ jumping wire එකක් cable එකක් ගහගෙන හරියට දන්නේ නැහැ. breadboard එකකින් වැඩ කරන්න දන්නේ නැහැ. ඉතින් එහෙම level එකේ කට්ටිය university එනවයි ගිහම මට හරි පුදුම හිතුණා. මේ reason එකත් එක්ක ඒක lack of knowledge කියන්නේ brain එකක් නැතුව නෙමෙයි brain එක තියෙනවා. හැබැයි knowledge එක කියන එක ගොඩක් අඩුයි. ඒ reason එක නිසා තමයි ඇත්තටම මේක එකක් කරන්න හිතුවේ. සහ සාමාන්‍යයෙන් A levels කරාම ඔයාලා දවසක A levels කරයින් පුංචි දුවල පුතාලන් ඉන්නේ මෙතන සාමාන්‍ය වයස අවුරුදු 11-14 අතර වගේ. ඔයාලා දවසක A levels කරද්දී A levels කියන එකට යද්දී A levels වලින් සාමාන්‍යයෙන් 108යි. 100ක් ලියුවොත් A levels ඒකෙන් 108යි government campus යන්නේ. government university යන්නේ 108යි. ලියනවා ලක්ෂ 4ක් විතර. මිලියන 0.4ක් ලියනවා ස්ටුඩන්ට්ස් ලා එක්සෑම් එක. ඒකෙන් 108යි. ඊටු 104 ගොඩක් වෙලාවට යන්නේ. ඒ කියන්නේ 8යි 4යි කියන්නේ 112යි ඔක්කොම. 4 දෙ විතර යනවා private universities, පිටරට universities වලට යනවා. ලංකාවේ තියෙන private universities වලට යනවා. ඒ විදිහට සෙට් එකක් යනවා. ඊටු කට්ටිය එක්කෝ පොඩි දේවල් කරලා එක්කෝ ජොබ් එකක් කරයි පුංචි රැකියා කරන්නේ. ඉතින් ඇත්තටම මේ කොළඹ ඇතුළත ගත්තොත් ඉතින් කොළඹ කියන පළාත දිස්ත්‍රික්කේ ඇතුළත මේ ගොඩක් ලොකු ප්‍රමාණයක් මේ ඉංජිනේරින් කියන සබ්ජෙක්ට් එක එහෙම නැත්නම් මෙඩිසින් කියන සබ්ජෙක්ට් එක හරියට තෝරගන්න විෂයක් වෙනවා. ඉතින් එයාලගේ ලෙවල් එක ගත්තොත් ඉතින් සෑහෙන ලොකු බ්‍රේන් කැපැසිටි එකක් තියෙනවා. හරි ඔව්. අනිත් එක තව දෙයක් මේක මේ ගොඩක් කට්ටිය මේ කියන දෙයක් නෙමෙයි. ගොඩක් කට්ටිය හිතනවා යුනිවර්සිටි ගියාම ජොබ් එකක් අනිවාර්යෙන් තියෙනවා. නෑ එහෙම නෑ. ගොඩක් වෙලාවට තමන්ගේ හොඳ CV එකක් තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් පිටු 3-4කවත් CV එකක් තිබ්බොත් තමයි හොඳ ජොබ් එකක් හම්බ වෙන්නේ හොඳ සැලරි එකක් එක්කලා. ඊළඟට යුනිවර්සිටි ලයිෆ් එක ගත්තොත් දැන් යුනිවර්සිටි මේ හිතාගෙන ඉන්න හැමෝම යුනිවර්සිටි ගියපු ගමන් එළියට එන්න විභාගයක්වත් මුකුත් කරන්නේ නැතුව අපිට ඩිග්‍රී කී සර්ටිෆිකේට් එකක් හම්බ වෙනවා කියලා. නෑ. මේ ඇනලයිස් එක මේ මම කරපු එකක් නෙමෙයි වෙන රටවල් වල කරපු ඇනලයිස් එකක් 40ක් යුනිවර්සිටි යන 40ක් යුනිවර්සිටි අතාරිනවා. ඒ කියන්නේ යාළගේ යුනිවර්සිටි එක කියන්නේ යාළගේ ඉගෙන යන බෑයි කියලා අතාරිනවා. රීසන් එක lack of knowledge. මම කිව්වා වගේ lack of knowledge. අපේ බැච් එකේ 400ක් හිටියේ ඉංජිනේරින් කරන්න. දැන් ඉන්නේ 250යි. එච්චරට අඩු වුණා කට්ටිය. රීසන් එක මේ lack of knowledge. ඒ කියන්නේ SEM education නැති වෙලා අපි field එකකට ගියා කියන කටපාඩම් කරලා out of box හිතන්නේ නැතුව අපිට මෙන්න මේ 140ට වැටෙන්න වෙනවා. එහෙම වුණොත් ගොඩක් කට්ටිය එහෙම අතෑරිය ඇත්තටම. රීසන් එක
අන්න ඒක. ඉතින් ඉන්ඩස්ට්‍රියල් 4.0 වලට යන්න කලින් මම හිතන්නේ පුංචි බ්‍රේක් එකක් තියෙනවා අපිට. මේ තියෙන ඉන්ඩස්ට්‍රියල් 4.0 වලට යන ඉනිෂියල් ස්ටෙප් එක මම හිතන්නේ අපි මේ බ්‍රේක් එකට ගිහිල්ලා එන්න කලින් මම පුංචි ආයෙ මතක් කිරීමක් කරන්නම්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මම group මෙතන chat එකේ නැවතත් දාන්නම් link එක. ඔයාලට ගිහිල්ලා register වෙන්න පුළුවන් අපේ course එකට. registration fees ඒ සම්බන්ධ හැම දෙයක්ම මේකේ තියෙනවා. course booklet එක සහ මේ දේවල් ඔක්කොම ඔයාලට group එකේ share කරයි. කැමති කෙනෙක්ට එකකින් ගිහිල්ලා join වෙන්න හැකියාවක් තියෙනවා. එහෙනම් ඔයාලගේ break එකට යන්න ඔයාලට මම හිතන්නේ පුළුවන්. හරියට. Yes, thank you very much, Chamatai, for enlightening us on those topics. And now, before our break, I would like to invite our main sponsors, Ielts Academy, Miss Chaturi, for a small interactive Q&A session. Hi everyone. Hope you can hear me now. Yes. Okay, right. Okay. So I'm Ms. Chaturi. I'm from Ielts Academy, and we are delighted to be a part of your program. I've been listening to Chamat. It's a very useful, right, quite enlightening program. So we are glad to help you and also be part of this, program that you're doing. And it's in technology. Everyone needs technology, isn't it? Right? So we cannot do anything without it. So it's a great investment for your future, and we were, looking forward to it. And we are so glad that you're finally able to do it even virtually, even though it's not, possible physically. So I'm going to share my screen. Hope I'm able to do that. So I'll introduce us to you, and if I can know the age group of the students who are in the forum today, if you can send me a message. Ihandu, is it from, 11 years up to? If Bihandu can send me a message with regard to the age group, then I know how to address my audience. Okay, so I think it's a diverse group. Okay, can I share the screen? Okay, let me take from the beginning of my presentation. Okay, so we are Ielts Academy. Maybe most of you might have seen our building on Flower Road. We are located quite closer to your school, right? So I want to inform you today who we are and what we kind of provide in terms of education. We are a private organization, right, who provides education in London curriculum, British curriculum for both ordinary level and advanced level students. So if you are in the age of 13 plus, above 13 years, then you are eligible to enroll for the British curriculum education, right? One of the novelty with our courses, so I would call ourselves pioneers of this course, we offer something called a parallel program to local syllabus students, right? If I'm able to move my slides, you see. Yeah, so I'll get back to the staff.
a little later, but I'll take you through what we offer first. Right, so what do we offer? So we offer London O-level and advanced level course for private candidates. So even if you are attending a school full-time, you go to a school from 8 to 1:30, yet you still can do British curriculum education parallel to your local curriculum. So we offer classes after school, and we offer in both platforms, both online and physical. And we enable you to have 2 qualifications simultaneously. I think time is very important. And we also understand that our students in this generation are quite smart, right, than previous generations. And you are able to multitask, right? So we have around, I would say, above over 80 students at the moment who have enrolled to our programs from local curriculum schools. If I mention a few, it's Ananda, Royal, Ladies, Bishop, to name a few of the schools. And they come to us after school and they follow this program with us, right? Where you would do, if it is ordinary level qualification, you can choose either edXL or Cambridge curriculum, and you are expected to select minimum 6 subjects. Right? I think that's not too much to ask for, right? If you're at an international school, well, students would follow subjects around 9 to 11 subjects, but the minimum requirement is to do 6 subjects, and it is offered in English, mathematics, and you have to choose your stream. If it is science stream, you would be studying biology, physics, chemistry at a very early age of your life. Even if you're 13 years, you would be studying these subjects in much wider and a larger scale. I know in local curriculum, it is offered as science as one subject, but with the British curriculum, you study these subjects in depth, right? Even if you are a 13-year-old or a 14-year-old student, you don't have to wait till you come to advanced level to study them separately. Then with your 3 core subjects in your stream, so if it is science, it is biology, physics, chemistry. And if it is commerce, it is economics, business studies, and accounting, right? And then you have the 6th option, ICT, computer science, French, or literature, right? So those are the subjects we offer in terms of your optional subjects. Then, of course, once you are done with the ordinary level, we also offer you advanced level curriculum. And that is offered in biology, mathematics, commerce streams. And also we offer you something called humanities stream, where you do psychology, law, and of course with that you can combine business studies, econ, or any other commerce subject. So what is the advantage of doing British curriculum? We have to understand why we have to do that. Well, with the presentation that is done by the gentleman before, you understood that it is very rare to, be eligible to get into a local university because, of course, of the mass number that's it for the examination. So sometimes you might not get the opportunity, right? That's not what we wish for, but you might not. Then you need to have an alternative program to look to, right? So therefore, most of the parents are now inclined to follow both these programs parallel, right? Parallel to each other. So you have, if you are unable to get the necessary, grades for your advanced level, you can then of course follow the London curriculum parallel to your local curriculum. And immediately once your results are in, you can decide, well, I've got my opportunity even to pursue my education overseas, or there are, a range of institutes already available in Sri Lanka where you can obtain this program, right? Where you don't have to necessarily travel abroad, but you can complete a foreign degree in Sri Lanka completely. So we understand the need for such a program like this, especially in this context, right? Because you can of course, also another feature of what we offer you is the fast track courses. Now, if you want to do British curriculum, earlier, the only option was to leave school and join an international school, right? And then you have to spend close to 2 years doing the course to sit for your examination. But with us, we offer you 10 months, 12 months, 18 months fast track courses, which are flexible. And you can also customize it according to your need. If you come to us and say, well, I have a requirement to finish my O levels, finish my advanced level during this time period,
How can I do that? And we would definitely customize it and give you an option of how you can finish your education in a short period and move on, right? The other advantage of doing London O-levels is that you can also travel abroad and apply for colleges with your London O-level qualification. So in a situation where your parents are planning to migrate, right, you're planning to move out of the country, then you can move out with your London O-level qualification. In certain countries, even one of the parents is given guardian visa if you are below 17 years of age. So, well, you can start your international studies, your further studies way earlier than you have to wait till you finish your advanced level studies. Because the world is moving fast, isn't it? Technology is moving fast, and we need to be regularly updated and be on par with what is happening around us. So we are more than happy to, of course, encourage and invite any one of you who are on the forum today. If you are contemplating of taking an alternative pathway, you don't like to leave school, because no one of us would like to leave school, right? It's a place that we've been for a long time. But we offer you an opportunity where you can do a parallel program, right? While you sit for your local O-level examination, well, parallelly, you can follow the British curriculum as well, right? And then you can even finish it earlier than you sit for your local examination. Then at a certain point, if you wish to follow only the British curriculum for your London A-levels, well, you can move out as well. Another thing I need to highlight, of course, is the foundation programs. Many of students leave schools and they join foundation programs because they think that it is a faster way of approaching the university. Well, I leave behind my school uniform and I'm able to go to a new platform at a very early start of my life. Well, it is good, but some foundation courses are not well recognized. So if I have students in this forum who are just finishing their local O-levels, maybe next year you are just, or this end of this year, you're getting ready to sit for your local O-levels. Well, if you're contemplating on taking a foundation course and leaving school for that, well, I want to advise you that might not be the most prudent approach, because it's better for you to do your school education, maybe your local A-levels, and parallelly you can do your British curriculum, London A-level studies. Also at the same time, you can then think, well, I want to do my foundation, but at the same time follow the London A-levels as well. Because at one point, when you finish your bachelor's and when you want to apply for certain master degree programs, certain universities might not accept your application because you don't have either your local A-levels or your London A-levels. So I need to, kind of inform you on that as well, right? Any questions that any one of you want to ask? If I look at the chat messages. Anyone want to ask any questions? You can send it on chat. I can answer your questions. We also have a very cost-effective way of presenting this program to all of you. We charge a monthly course fee. Of course, if anyone of you are interested to apply, well, you can get in touch with the organizers of this program, and they will, of course, help you to get connected to us. Chamatka, I think you can send me a chat message so I can, answer your questions. Yes, if I take you to the slides at the beginning of the presentation. Yeah, so I would like to introduce our team as well. Yes. Okay, so this is me. I'm Ms. Chaturi, and I was initially at Royal Institute as a teacher of English and English literature. Then I was at Gateway College for 5 years, and then my last term was at British School. I was there for 3 years, right? So this is the management. So our chairman is Mr. Anthony Sepia, and I'm the founder principal of the organization. Well, our vision and mission, if I elaborate on that, we think we
operate, of course, in the premise that today's education for tomorrow, right? And we try our best. We attempt our utmost to give you an education that would prepare you for your tomorrow. And we believe in equipping our students with skills and knowledge and enriching them with talents and creativity, and also empowering them to secure their future educational and occupational opportunities. So in our academy, we give you a range of subject combinations, opportunities for you to approach your higher education in a diverse, degree opportunities or pathways. Yes, you can select individual subjects as well. You do not have to obtain the full program with us. If it is the O-level program, well, we offer you 6 subjects for your program. If you want to take individual subjects, if you need any tuition, any extra tutoring and coaching from us, well, you can connect us for that as well. Yes, so this is our Department of English, right? I teach English language and literature. Then we also have Miss Suharshi, who's doing French, and 2 other teachers who, of course, teach English as well. Then we have Department of Science. Well, this is our premises at Flower Road, right? And we have lab facilities as well for most of you. And we have teachers from leading international schools who provide their service to us. This is Department of Mathematics, headed by, of course, Mr. Shivanka Handapangoda. And we have Department of Commerce. All our tutors are more than 20 years of experience, and they're well qualified in what they do. Some of them are full-time tutoring. They have, of course, previously been in mainline schools. Department of Computer Science is headed by Ms. Piumika Ilangakon. Yes, so and also we have another special feature where we are able to, of course, incorporate the children with special needs and support them in to help them in achieving their goals. Extra classes is not very clear, but what we offer you is that when you do your local curriculum studies at school, we offer parallel to that British curriculum studies. So you can follow either the Excel or Cambridge British curriculum with us. It is available both physical and online as well. The both platforms are provided for you. Yes. So we also have Ielts consultation for you. When you finish your London A-levels with us, we give you free consultation for your university selection. We guide you in doing that, and we also help you in facilitating your visa approval and also admission to university. And Ms. Dhammika, of course, help us with Ielts. You can obtain more than 6 subjects. Well, you can go up to even 12 to 13 subjects. But since we charge a monthly course fee, we keep it at an affordable rate for majority of our parents. So we tell them doing 6 minimum subjects is enough, right? Because it can be otherwise too much or as a monthly payment for your parents. Because of course, when you apply for any degree program, what the universities ask for is 5 credits in your London O-levels. So doing 5 basic subjects is enough, but we give our children another opportunity, and we have added the optional subjects into it, and we expect them to do the 6 minimum subjects. Well, you can contact me through the organizers. They have our contact numbers. You can contact them and get our numbers. I want to also show you our pathway. So imagine you join us in 2020 or 2022. Now we are here, right? So 2022, imagine that you are with us in September, you are enrolling into our program. Well, we will give you an 18 months course. For some of you students, we can also customize it and give it at 8 months or 10 months as well. And then you would, if I bring in a scenario where if a student joins us on, our new intake is starting on July 4th. So imagine a child joins us on July 4th, you are able to finish your London O-levels next year, May, June. Usually at an international school, you are only able to do it by 2024, May, June. But with us,
in 10 months time, next year, May, June, you can finish your London O-levels. Then next July, you can start your London A-levels. And by the end of 2024, you can finish your London A-levels. So that is a parallel program that we offer, which we also offer as a fast track program, right? And then once your second year of advanced level is done, we usually break it as A's and A2. A's means advanced subsidiary and A2 is your final A-level level. And we then guide you for your university admission as well. So in-house, we provide you the entire linear program until the moment you get your university admission. Yes, we do. We also provide the classes for SATs. We do TOEFL, and we also provide you a facility for IELTS as well. Yes, so the fast track preparation, it would be from 6 to 8 months preparation. If you need to do 10 to 12 months, well, you can always tell us, my target is this, I need to apply for my university during this period, so how can I get your service? So then once you meet me, I will be giving you the course pathway and the ideal, route that you can take, right? So I think the organizers might have also shared a few of our flyers. This again is our premises down Flower Road. Most of you might have seen it already, right? So you can sit for your London O-level when you are 13 years of age, right? That is a requirement by the examination body that you have to complete your 13 years to sit for London O-level examination. So we start enrolling you when you are 12 years, and then you are eligible to sit for the exam when you are over 13 years, right? So then English language and mathematics are compulsory subjects at all levels. And then you choose your stream, whether it is science or commerce, and then you choose your optional subjects. And then you also have the option of doing either Excel or Cambridge with us. That's another unique feature with Ethos. We provide you both curriculum, right? So you can choose which one you want to do. And of course, the flexibility in subject combination, which one subjects you want to mix, because sometimes with the institutes and schools, they have a rigid structure because of, convenience sometimes, because of practical reasons. But we allow children to have, different subject combinations, whatever they would prefer. For example, if I give you some examples for subject combinations, you can have at your advanced level, well, you can do pure mathematics, mechanics or statistics, and you can combine it with computer science and econ. So you have 3 different degree pathways in front of you when you apply for university. Imagine you apply for the first university for pure mathematics. You do not get an opportunity. Well, you have the second best option of applying for your software engineering degree, and you have your third best opportunity for your maybe to major in econ or your management degree. So unlike local curriculum where it focuses only on one pathway, with a London advanced level course, you have a wider pathway open in front of you. So that is one unique feature with British curriculum. So these are the subject combinations that are offered. Well, you come to us with our consultation, we tell you, well, these are the ideal combinations for you, and this will also open up different degree opportunities for you. Well, we are a private organization, so we are a private limited company, and we are certified and we are approved as a private company to function as a private organization. So with private organizations or international schools, government does not get involved. They don't oversee us, but we are registered with the government as a legal entity to provide education. Right? So it's a legal process. It's where we are a legal entity to support you with education because of the qualification and the experience of our tutors, but the government does not oversee that. So we do not offer any government examinations through us. In terms of the charge, how much we would charge will depend on the course you select and the number of subjects you would select. So again, you can come in contact with us personally, then we will give you the details. Well, if you are migrating next year because your parents are migrating, well, you can still obtain our classes online.
So what you can do is you can come and meet me, and you can, of course, begin your course with us. We are starting our new intake on July 4th for both O levels and A levels. But during your course, you have to go abroad. Your family is moving out. Well, you still can continue your education with us because we provide our lessons online. Right? Okay. So that's it from me. I think I don't want to take too much of time from your program. So age requirement for London O-level, you have to be 13 plus to sit for the exam. So even when you're 12 years, you can start your lessons with us. And when you're 13 plus or when you're 14, you can sit for the exam. Can I do London A-level without doing London O-level? Well, you have the option for that as well. If you have, if you're just very close to your local O-level, you don't want to repeat another 8 or 10 months doing another O-level qualification, well, that is perfectly fine. There are so many students who move from local O-levels to London A-level. But I want to highlight one factor is because that most of your core subjects, the foundation is given in the O-levels. Because since you don't study science in terms of biology, physics, chemistry separately at your local O-level, you don't have an in-depth knowledge in these subjects. So if you come to us without London O-level and you want to do London A-level and qualify yourself for a medical degree, then I would advise you to do a fast-track course and do at least those 3 core subjects in London O-level and get the necessary foundation and start your London A-levels. Because you might not know certain basic, certain fundamentals that you should know to sit in the London A-level class for biology, right? So it's always prudent to do London O-level before London A-levels. But with your age, you are maybe sitting for your local O-level end of this year. Then, of course, you don't have time to sit for London O-level. Then you can, of course, start your London A-levels. Can grade 6 join? Well, yes, we have our foundation course. A foundation course covers grade 7, 8, 9. And the grade 6 and 7 we have mixed together, where we give you education in maths, English, ICT, and science. And those are the preparatory ages. Now, in international schools, there's something called middle school, which we call Key Stage 3. And there are separate books that we follow in order to prepare our students for their London O-levels. So we offer that course, which we call foundation course. So even if you are in year 6, year 7, year 8, and you are still too young to start London O-level, well, you can join us for a foundation program. Yes, we do offer Ielts preparation courses. We are not an exam center. We register you through British Council, but we give you the preparation. Yes, if you are between 6 years to 13 years, well, the minimum age that we take is, of course, is 11 years. We can go down to 10 years, but not below that. We start from 11 years above in our lessons. Yes, I'm done with the presentation. Organizers, you can take over. And if anyone wants to contact me, you can, of course, give my number to them. Marcin, it is British Council. We send you through British Council. We do your exam registrations as well. British Council is our exam center. Thank you very much for having us today. So hope you will have a wonderful time for the rest of your program as well, and wish you all the best, right? And if you wish to get in touch with us, please contact the organizers. Thank you. Okay. And now we will have a short interval, take a break, and everyone be back in 10 minutes. We will resume the proceedings at 7:15.
less time on admin and more time on Okay. Welcome back, everyone. Now we will be commencing the session on Industry 4.0. හරි so කීප දෙනෙක්ම මට මගෙන් අහලා තිබ්බා මේ ක්ලාස් එකට join වෙන්න කොහොමද කියලා මට contact number එක තියෙනවා ඔක්කොමලට මාව contact කරගන්න පුළුවන් මේ දීලා තියෙන number එක through හරි අපි යන් industrial 4.0 කියන එකට sorry contact number එක මේකට screenshot එකක් ගන්න අවශ්‍ය කට්ටිය ඉන්නවනම් screenshot එකක් ගන්න හරි industrial 4.0 industrial 4.0 කියන එකට යන්න කලින් අපි මේ වීඩියෝ එක බලමු මොකක්ද කියලා මේ සංජය ඇල්ටිගල කියන ලෙක්චරර් කෙනෙක් මොහු විසින් යුනිකෝර්න් ෆැක්ටරි කියන එකේ පොඩි එපිසෝඩ් එකක ඉන්ඩස්ට්‍රියල් 4.0 ගැන පොඩි අයිඩියා එකක් දෙනවා එයා මේ ස්ටාර්ට්අප් එකක පිවට් කරන්නේ කොහොමද කියලා කියලා දෙන එකක පොඩි කොටසක් තමයි මම මේ ඔයාලට පෙන්නන්නේ අපි ඉන්ඩස්ට්‍රි ෆස්ට් ඉන්ඩස්ට්‍රියක ස්ටීම් එන්ජින් 700 ගණන් වල ඊපස්සේ 1800 ගණන් වල ඉලෙක්ට්‍රිසිටි එනවා සෙකන්ඩ් ඉන්ඩස්ට්‍රියල් රෙවොලූෂන් තර්ඩ් එක වෙන්නේ කම්පියුටර් බේස්ඩ් හරි එතකොට ලංකාව විදිහට අපි ඔය එකක්වත් ග්‍රහණය කරගත්ත රටක් නෙමෙයි අපි ඔක්කොම විදිහේ කෘෂිකාර්මික මේකක වෙනත් රටවලින් තමයි අපිට ටෙක්නොලොජි ආවේ නමුත් අපිට ගෝල්ඩන් ඔපචුනිටි එකක් තියෙනවා අපේ පරපුරක් ඉන්නවා තරුණ පරපුරක් හැදිලා මේ ටෙක්නොලොජිත් එක්ක ග්‍රෝ වෙච්ච ඒගොල්ලන්ට අර ඔක්කොම ස්කිප් කරලා කෙලින්ම ඉන්ඩස්ට්‍රි 4.4 එකට එන්න පුළුවන් 4.0 එකට
තොට ඒක ගොඩක් වෙලාට IoT Internet of Things මේ හැම දෙයක්ම ඉන්ටර්නෙට් හා සම්බන්ධ වෙලා අපිට ඉන්පුට්ස් ගන්න පුළුවන් කියන එක. තොර මැෂින් ලර්නින් AI පැත්ත, ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් පැත්ත. ඊට පස්සේ බ්ලොක්චේන් පැත්ත. ඊට පස්සේ 3D printing මේ අලුත් ටෙක්නොලොජිස් එක්ක අපිට AR VR මේ වැඩ කරන්න පුළුවන් තත්ත්වයක් ඇවිල්ලා තියෙනවා. ඔද ඔයා කියන්නේ දැන් ඇත්තටම ලංකාවේ මාකට් කන්ඩිෂන්ස් හැටියට මේ 4.0 ඉන්ඩස්ට්‍රි 4.0 පැත්තට යන්න අමාරුයි කියලාද? අමාරුයි කියන්නේ මෙහෙමයි. ලංකාවේ දැන්ටත් දකින්නවනේ ඒක ගොඩක් ටැලන්ට් එක තියෙනවා. ස්ටාර්ට්අප්ස් එන්න ඕනේ. හැබැයි ඒගොල්ලන්ගේ මාකට් එක ටාගට් කන්සියුමර් ඒගොල්ලන්ගේ කස්ටමර් ලංකාවේ ඉන්න කෙනෙක් නෙමෙයි. ඒක ගොඩක් වැදගත් පොයින්ට් එක. මොකද අපි කලින් අපේ ෂෝ එකට ගෙනාවා මිගාර මැජික් බිට් එකේ කෝ-ෆවුන්ඩර්. ඉතින් ඔහුත් ගොඩක් කියපු දෙයක් තමයි මේක දැන් අපි ලංකාවේ නිර්මාණය කරාට මේක අපි හදන්න ඕන ග්ලෝබල් මාකට් එක ස්කේල් එක. ඒ වගේම මේ ප්‍රොඩක්ට් එක තේරුම් ගන්න, මේ වැලියු එක තේරුම් ගන්න කන්සියුමර්ස්ලා මම සතර හොඳ පොයින්ට් එකක් කියන්නම්. දැන් ඕකට කියන early adapters ලා කියලා. අපි දන්නවා මේ ප්‍රොඩක්ට් එක ලයිෆ් සයිකල් එකේදී විවිධ මට්ටම් වලදී විවිධ කට්ටිය මේ ප්‍රොඩක්ට් එක බාර ගන්න. ඒතොර ලංකාවේ මිනිස්සුන්ට ඒගොල්ලන්ගේ අපි සැලරියක් ගන්න ගොඩක් අය 90 ගණන් කියන සැලරියක් ගන්න එම්ප්ලොයිස්ලා. එතකොට ඒගොල්ලන්ට එන මාසේ සැලරි එකෙන් කන්න වියදම් කරලා ජීවිත ඉගෙන ගන්න ළමයින්ට සෞඛ්‍ය වියදම් මේ ඔක්කොම අයින් කරාම අර වැඩිපුර අර ඕනම දෙයකට වියදම් කරන්න පුළුවන් උතුරුවක් එනවානේ. ඔව් ඒක ඊටාම පොඩි. සමහරට නැති තරම්. එතකොට ලංකාවේ අලුත් දෙයක් try කරන්න තියෙන අවස්ථාව කන්සියුමර්ස්ලාට අඩුයි. මාස් මාකට් යන්න බෑ. හරි early adaptersලා කීප දෙනෙක් ඉන්න පුළුවන්. නමුත් අපි ඇමරිකාව වගේ රටක් ගමු උදාහරණයකට. එතකොට ඒගොල්ලන්ට ඒ ක්‍රය ශක්තිය කියන්නේ තව අත්හදා බැලීමකට වේදම් කරන්න පුළුවන් හැකියාව වැඩි. අනිත් එකේ ජනගහනයත් වැඩි. මිලියන 300 ගණක්. ඒතර ඔයා කියන්නේ එන්ටර්ප්‍රෙනර් කෙනෙක්ට සක්සස් වෙන්න නම් අනිවාර්යෙන් ග්ලෝබල් මාකට් එකට යන්නම ඕන කියලාද? ලෝකල් මාකට් එකේ සක්සස්ෆුල් වෙන කට්ටිය ඉන්නවා. නමුත් ඉන්ඩස්ට්‍රි 4.0 වලින් නෙමෙයි. ටිකක් සාම්ප්‍රදායික පැත්තේ හැමෝටම අවශ්‍ය වෙන දේවල් කෑම, ඇඳුම්, ඊට පස්සේ බිල්ඩිං පැත්ත කියන මොහරි මේ ඊට පස්සේ තව පොඩි පොඩි ඩිවයිසස් එදිනෙදා පාවිච්චිට ඕන වෙන ඒවා. කොටින්ම ඉදල්. ඔව්. ඊටම ප්‍රාථමික දේවල් අන්න ඒ වගේ කරන ගොඩාක් ඔන්ටර්ප්‍රනර්ස්ලා ඉන්නවා මේ ටෙක් සයිඩ් එකේ නැති අතිශය සක්සස්ෆුල්. ඒ වුණාට දැන් අපි ගත්තොත් මේ ටෙක් සයිඩ් එක උනත් ගත්තොත් දැන් අපි දකිනවා බ්ලොක්චේන් පැත්තෙන් උනත් IoT පැත්තෙන් ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් පැත්තෙන් අපි ගොඩක් ටෙක්නොලොජි පැත්තෙන් අතන ලංකාව ඉහළින් ඉන්නවා. ඒ කියන්නේ සර්විස් ඉන්ඩස්ට්‍රි එක ගත්තොත් නේ. ඉතින් අපිට බැරිද හෝම් ග්‍රෝන් ටෙක්නොලොජිස් ක්‍රියේට් කළ ලෙවලින් කම්පනීස් ක්‍රියේට් කළ ග්ලෝබල් මාකට් එකට කේට කරන්න? අනිවාර්යෙන් ඒක පුළුවන්. අපි ඒ දකිනවා සර්විස් ඉන්ඩස්ට්‍රි එකක් හැටියට ලංකාව සයන හොඳයි. ඔව් ඒ කියන්නේ කස්ටමර් ඉන්නේ ලංකාවේ නෙමෙයි හින්දා. ඔව් කස්ටමර් ඉන්නේ ලංකාවේ නෙමෙයි කස්ටමර් ගාන රුපියල් වලින් නෙමෙයි. අතන ඒක ගොඩක් වැදගත් පොයින්ට් එකක් අපේ අහන් ඉන්න ඔන්ටර්ප්‍රෙනර්ස්ට. ඔයගොල්ලන්ගේ මාකට් එක අයිඩෙන්ටිෆයි කරද්දී ඔන්න ඔය පොයින්ට් සෑහෙන වැදගත් ඔළුවේ තියාගන්න. හරි මං හිතන්නේ මේ පොඩි අයිඩියා එකක් දුන්නේ මේ ස්ටාර්ට්අප් එකක් එක්කලා කොහොමද අපි ඉන්ඩස්ට්‍රියල් 4.0 කියන එක. ඒ කියන්නේ ස්ටාර්ට්අප් එකක් කියලා කියන්නේ තමන්ගේම බිස්නස් එකක්. තමන්ගේම බිස්නස් එකක් කොහොමද අපි ඉන්ඩස්ට්‍රියල් 4.0 එක්කලා එකතු කරගන්න හදාගන්න කියන එක සම්බන්ධයෙන් තමයි මෙතන මේ අයිඩියා එකක් දුන්නේ. මම ස්ටාර්ට්අප්ස් ගැන වැඩි අයිඩියා එකක් දෙන්න යන්නේ නැහැ. මොකද මම ඇත්තම ලෙක්චර් එකේ පොඩි කොටසක් දාලා තිබ්බ මේ entrepreneurship කියන එකට. අපි කොහොමද අපේ අයිඩියා එකක් සල්ලි කරන්නේ. ඒ කියන්නේ at the end of the day අපි හැමදාම ඉගෙන ගන්න දෙයක් අපි money බවට පරිවර්තනය කරගෙන මේක convert කර ගැනීම තමයි සාර්ථක ව්‍යවසායකයෙක් එහෙම නැත්නම් සාර්ථක entrepreneur කෙනෙක්ගේ ලක්ෂණයක් වෙන්නේ. ඉතින් මම හිතනවා අපේ engineering side එක වෙන්න පුළුවන්, තමන් කැමති වෙන side එකක් වෙන්න පුළුවන්. ඒ side එක කොහොමද අපි money වලට convert කරගන්නේ කියන එක තමයි වැදගත්ම කාරණේ. තව ඉස්සරහට යද්දී ඔයාලා දැනගන්න ඕන දෙයක් ඒක තමයි ෆයිනෑන්ෂල්. ඒ කියන්නේ අපේ ෆයිනෑන්ෂල් growth එකකට අපි යන්න නම් අපි දැනගන්න ඕන දෙයක් තමයි අන්න ඒක අපේ සර්විස් එකක්, අපේ ප්‍රොඩක්ට් එකක් අපි කොහොමද කන්වර්ට් කරගන්නේ money වලට කියන එක. Industrial 4.0. Industrial 4.0 කියලා කියන්නේ මේ Industrial 1 එකේ ඉඳලා ආපු එකක පොඩි growth එකක් තමයි, development එකක් තමයි. එතකොට Industrial 1 කියලා කියන්නේ steam engines. ඒ කියන්නේ steam engines කියලා කියන්නේ මම steam engines ගැන කියන්න. දෙක mass productions. ඒ කියන්නේ මේ line up එකක් අපි කියනවනේ දැන් අපි හිතමු toothbrush හදනවා. අපි හිතමු ලොකු bottles හදනවා. අපි හිතමු ඔයාලගේ ගෙදර shampoo bottle එක එනවනේ shampoo bottle එකක් හදනවා. ඔය shampoo bottles හදද්දී yes okay සමහර කට්ටිය ප්‍රශ්න අහලා තියෙනවා මම ඒවලට උත්තර දෙන්න. මම මේ කොටස කියලා ඉවර වුණාට පස්සේ මම කට්ටියගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. හරි. Industrial 2.0 එකේ අපි කතා කරන්නේ ගොඩක් වෙලාවට මේ mass production පැත්ත. එහෙම නැත්නම් මේ production lines ගැන. අපි සාමාන්‍යයෙන් 1800 ගණන් වල වගේ මේ. ඊට පස්සේ 1900 ගණන් වලට ආවම තමයි මේ Industrial 2.0 3.0 කියන එක එන්නේ.
1970 ඉඳලා 2000 වගේ වෙනකන් තමයි මේ ඉන්ඩස්ට්‍රියල් 3.0 කියන එක යන්නේ 2000 ගණන් වලට තමයි මේ ඉන්ඩස්ට්‍රියල් 4.0 කියන එක වැටෙන්නේ. හරි. එක්කෙනෙක් පොඩි ප්‍රශ්නයක් අහලා තිබ්බා is the same course conducted for all age groups කියලා. yes මං හිතන්නේ මේ කලින් කියපු එකේ අයිඩියා එකක් වෙන්න ඇති ඔය අහන ඇත්තේ ඒක කරන ක්‍රමයක් තියෙනවා. ඒක ගැන පොඩි සෙෂන් එකක් වෙනම තියෙනවා. කොහොමද age groups වලට කඩන්නේ කියන එක. ඒ කියන්නේ divide කරන්නේ කොහොමද කියන එක course එක. ඒක සම්බන්ධයෙන් ඔයාලට course එකට ඇවිල්ලාම දැනගන්න පුළුවන්. WhatsApp group link එකක් මම හිතන්නේ මම දැම්මා. ඔයාලට අවශ්‍ය නම් මම නැවතත් ඒකේ link එකක් දාන්න. මම ඒ link එක දාන්න. හරි අපි ඉස්සෙල්ලාම මේ මොකද මේ ටික අපිට අපේ contest එකට ඇත්තට වැදගත් වෙන දේවල් ටිකක් මේ මම කියන්න යන්නේ. Industrial 1.0 එහෙම නැත්නම් Industrial 1.0 ඒ කියන්නේ first industrial revolution එක IR1 කියලා අපි කියනවා. IR කියන්නේ Industrial Revolution. මේ ප්‍රශ්න ගොඩක් වෙලාට මේ ප්‍රශ්න පත්‍රය වලට අහන්න හම්බ වෙන එකක් තමයි මේ IR කියන එක. ඔයාලගේ question paper එකේ steam engine ඒ කියන්නේ මේ thermodynamics කියලා අපි කියනවා. steam engine වලින් අපි කොහොමද වැඩ කරන්නේ? ඊළඟට මේ productivity කියන එක වැඩි කරගන්න තමයි අපි මේ steam engines කියන එක හදන්නේ. human power එක ගොඩක් අඩු කරලා machines වලින් වැඩ කරන level එකකට තමයි එන්න හදන්නේ. industrial 1.0 එහෙම නැත්නම් 18th century එකේ තමයි මේ revolution එක වෙන්නේ. ඊළඟට industrial 2.0 එක තමයි electrical assembly line production කියලා කියනවා අපි. electricity එකත් innovate වෙනවා ඒ කාලේ වෙද්දි 19th century එකේදී ඒ කියන්නේ 1900 ගණන් වල වගේ second industrial revolution එක Henry Ford තමයි ඉස්සෙල්ලාම මේක initiative එකක් අරගෙන mass production line එකකට අපි production ඒ කියන්නේ අපි එදිනදා use කරන දේවල් වෙන්න පුළුවන් phones වෙන්න පුළුවන් මේ හැමදේක්ම අපි mass production යන්නේ. mass කියන්නේ ලොකු නෙමෙයි ඒකේ quantity එක ලොකු. ඒ කියන්නේ 100,000 ගණක් එක සැරේ production එකකට product line එකකට හදනවායි කියන්නේ. ඊට පස්සේ ඒක ගොඩක් low cost සහ අපිට ඊට අමතරව fast method එකක් low cost එකකට අපේ industrial 2.0 වලදී මේ එදිනෙදා ජීවිතේදී පාවිච්චි කරන දේවල් ගොඩක් අඩුවට සහ ඉක්මනින් හදා ගැනීමේ හැකියාවක් එනවා මේ factories වලට යන්නේ මේ industrial 2.0 වලදී 1900 ගණන් වල 1970 ඉඳලා 2000 වගේ වර්ෂ කාලය තුලද මේ industrial 3.0 එහෙම නැත්නම් industrial revolution 3.0 කියන එක ඇති වෙනවා. මේක වෙන්නේ මේ PLC programming. PLC කියලා කියන්නේ මේ micro controllers. ඒ කියන්නේ මේ එක්තරා විදියක Arduino වගේ මේ Arduino Mega එකක් මේ Arduino වගේ boards use කරලා. හැබැයි Arduino නෙමෙයි. ඒවලට අපි කියනවා PLC programmable memory control. PLC කියන්නේ programmable logic control. sorry. එතකොට programmable logic controls අපි use කරලා මේවා කොහොමද කරන්නේ කියන එකට ඒ innovation එහෙම නැත්නම් industry එකේදී වෙනවා. හරි. Industrial 4.0 Industrial 4.0 කියලා කියන්නේ එක්තරා විදියක third industrial revolution එකේ development එක. එතකොට මේ development එක ඇත්තටම වෙන්නේ network කරලා. අපි සාමාන්‍යයෙන් industrial 3.0 කියන එක ගොඩක් වෙලාවට computer basis. අපි standalone devices විදියට මේ අපි computer එකක් high කරනවා අපේ robot arm එකකට. දැන් මෙතන මේ තියෙන robot arm එකට අපි computer එකක් ගෙනල්ලා high කරලා ඒකේ program කරලා තියෙනවා. artificial intelligence වෙන්න පුළුවන්, camera එකක් use කරලා වෙන්න පුළුවන්, AI වෙන්න පුළුවන්. මේ කාලේ තමයි AI 3D printing මේ හැමදේම තිබ්බ 1970 ගණන් වල. නමුත් ඒක හරි ප්‍රසිද්ධ දෙයක් නෙමෙයි. හරි ප්‍රසිද්ධත්වයෙන් ගොඩක් අඩු දේවල් ටිකක්. එතකොට මේ industrial 4.0 වලට එද්දී humanoid robots මේ දේවල් ගොඩක් යනවා. විශේෂයෙන් මේ Tesla කියන ආයතනයේ මම දැන් දන්නව ඇති ඔයාලා හැම Tesla වලින් develop කරා අලුතෙන් robot කෙනෙක්ව AI robot කෙනෙක්ව එයා humanoid robot කෙනෙක් විදියට සලකනවා සහ ඒ robot ගෙන් factories ගොඩක් වෙලාවට automate කරන human power නැති කරලා කියලා Elon Musk මට මතකයි එයාගේ ඒකේ reveal එකේදී කිව්වා. ඉතින් මම හිතන්නේ මේ industrial 4.0 කියන එක සම්බන්ධයෙන් වැඩි දුර කතා කරනවා නම් අපිට කතා කරන්න තියෙන්නේ මේ STEM එක වල IoT products ගැන. STEM education. අපිට STEM කියන එක ඇත්තටම මේ industrial 4.0 කියන එකට අවශ්‍යම දෙයක්.
මේක පොඩ්ඩක් බලන්න මේ තියෙන ඉන්ඩස්ට්‍රියල් 3.0 වල කොහොමද toothbrush manufacturing plant එක වැඩ වෙන්නේ කියන එක. The Chinese invented the first toothbrush around 1600, but it wasn't until about 1780 in England that it became a mass-produced item. Like those that followed, its bristles came from the necks and shoulders of pigs. In the late 1930s, synthetic materials replaced natural swine bristles. These toothbrushes should make you want to flash your pearly whites in appreciation if you consider that thousands of years ago, people used twigs to clean their teeth. Today's toothbrush begins as little plastic pellets. A vacuum sucks them up into an injection mold machine. The machine melts the pellets into a kind of plastic dough, then injects it into a stainless steel mold, forming 10 toothbrush handles at once. The head of each handle has up to 56 holes for bristles. This machine generates 10 handles every 35 seconds. That works out to 27,000 handles in 24 hours. Now they melt blue rubber pellets. They pipe the liquid rubber into the mold with the white toothbrush handles, then press the rubber onto the handles to form a grip. So now you have a toothbrush you can really hang on to, no dropping this one in the sink. They use this semi-clear plastic to produce another type of grip, one that's softer and more pliable. It's called the gummy brush because the grip really does feel a bit like one of those gummy candies. These nylon fibers will form the bristles. A robotic arm pats them down so that they sit very evenly. Then, faster than you can blink an eye, the machine feeds the bristles into the holes in the head of the toothbrush handle. This machine works at a blurring speed, filling 900 holes per minute. And it operates with incredible precision. Here's the bristle selection process in slow motion. The machine selects between 22 and 24 bristles for each hole in the brush. With 56 holes per toothbrush, that adds up to over 1,300 bristles for each brush. This fully automated system works faster than any human ever could. And here's another advantage. A human hand rarely has to touch the bristles, so the process is incredibly hygienic. Wondering what holds the bristles in place? Wire. The machine bends the fibers in half, anchoring them to the brush with wire in the middle. Now it's time for a brush cut. These blades trim the bristles to about the same length. Another set of blades sculpts different types of edges depending on the toothbrush model in production. These may look like spinning tops, but they're rotating discs coated with diamond dust, a mild abrasive. They sand the edges of the bristles to produce a particular finish. For instance, the bristles can be straight or zigzagged. Different finishes have different tooth cleaning effects. You may have noticed that some bristles are white and others are blue or another color. This is purely aesthetic, a nifty color combination to make the toothbrush look smarter. And of course, the machine knows exactly which color goes where. So you end up with a two-tone brush like this one. හරි. එතකොට මේ මම හිතන්නේ මේ මම පෙන්නුවේ මේ සාමාන්‍ය ටූත්බ්‍රෂ් එකක් හදන විදිහ. මේක තමයි ඇත්ත process එක. ටූත්බ්‍රෂ් එකක් අපි සාමාන්‍යයෙන් ලංකාවේ වුණත් ෆැක්ටරි එක හදන්නේ ওই විදිහට. එතකොට මේ
ඔය තියෙන ඉන්ඩස්ට්‍රියල් මැනුෆැක්චරින්. ඒ කියන්නේ අපි මාස් ප්‍රොඩක්ෂන් යද්දි සාමාන්‍යයෙන් අපි නිතරම සැලකිලිමත් විය යුතු දෙයක් තමයි මේ ඉන්ඩස්ට්‍රි එකේදී ප්‍රොඩක්ෂන් එකක් යද්දි ඉක්විප්මන්ට් එකක ඩිවයිස් එකක සයිකලින්. ඒ කියන්නේ සයිකල් එක කොච්චර, සයිකල් ටයිම් එක කොච්චරද? තප්පර කීයකට වතාවක් ප්‍රොඩක්ට් එකක් හැදෙනවද? කොච්චර වතාවක් වැඩ කරනවද ඒක? පැය 24ම වැඩ කරද්දි මොන වගේ එරර් එකක්ද එන්න පුළුවන්. ඒ දේවල් ටික අපි පැහැදිලිව සැලකිලිමත් වෙන්න ඕන කාරණා ටිකක්. දැන් ඔන්න ඔය සම්බන්ධෙනුත් පොඩි ප්‍රශ්න ටිකක් අහලා තියෙනවා කොන්ටෙස්ට් එකේදී. හරි. මේ තියෙන්නේ ඉන්ඩස්ට්‍රියල් 4.0 වලට තියෙන සුපිරි එක්සැම්පල් එකක්. මෙතන මේක ගැන අහලා තියෙන කවුරු හරි ඉන්නවද Amazon Go ගැන? Amazon Go ගැන අහලා තියෙන කවුරු හරි කෙනෙක් ඉන්නවද? නෑ. හරි. Amazon Go කියන්නේ මොක ගොඩක් ඉන්නවනේ. හරි. Amazon Go කියලා කියන්නේ ඔන්න බලන්න. 4 years ago, we started to wonder, what would shopping look like if you could walk into a store, grab what you want, and just go? What if we could weave the most advanced machine learning, computer vision, and AI into the very fabric of a store so you never have to wait in line? No lines, no checkouts, no registers. Welcome to Amazon Go. Use the Amazon Go app to enter. Then put away your phone and start shopping. It's really that simple. Take whatever you like. Anything you pick up is automatically added to your virtual cart. If you change your mind about that cupcake, just put it back. Our technology will update your virtual cart automatically. So, how does it work? We used computer vision, deep learning algorithms, and sensor fusion, much like you'd find in self-driving cars. We call it Just Walk Out technology. Once you've got everything you want, you can just go. When you leave, our Just Walk Out technology adds up your virtual cart and charges your Amazon account. Your receipt is sent straight to the app, and you can keep going. Amazon Go. No lines, no checkout. No, seriously. හරි. Amazon Go මේ Amazon Go කියන එක හරි ප්‍රසිද්ධ වුණා 2016 17 වගේ කාලය ඇතුළත. තාමත් ඒක ඒ විදිහටම කිසි ප්‍රශ්නයක් නැතුව වැඩ කරන සිස්ටම් එකක්. Amazon Go කියලා කියන්නේ එක්තරා විදියක cashier-less online retailing සිස්ටම් එකක්. Amazon Go කියන සුපර් මාකට් මේක ලයින් අප් එකක් අතරම. මේක තියෙන United Kingdom වලයි United States වලයි. එතකොට මේක Industrial 4.0 වලට ඇත්තට ටිකක් සමාන උදාහරණයක්. මොකද මේ අපිට ඇප් එකක් තියෙනවා. අපි ඇප් එක ගිහලා කනෙක්ට් කරපු ගමන් එතනට ගිහලා ඔටෝමැටික් අපේ බඩු ටික අරගෙන යාලා ඔටෝමැටික් එක අපෙන් කැෂ් ගන්නවා. එතකොට ඒක වෙන්නේ ඔක්කොම මේ ටෙක්නොලොජි AI systems NFC ඊළඟට QR මේ ගොඩාක් දේවල් මේක ඇතුලේ included වෙනවා. එතකොට Amazon Go ගැන පොඩි idea එකක් ඔයාලා Google එකේ search කරලා බලලා අරගන්න. මොකද්ද මේ Amazon Go කියලා කියන්නේ? මේක හරි interesting technology එකක් එක්කලා යන එකක් තමයි Amazon Go. හරි. Industrial 4.0 වල තියෙන පොඩි මේ නරකක් ගැන තමයි මම මේ කියන්නේ pros and cons කියලා අපි කියනවා good and bad. එතකොට cons කියලා කියන්නේ අපි bads වලට. bad sector එකේ ඒ වලට. දැන් nuclear power plant එකක් කරගන්න. Industrial 4.0 කියන එක අපි ගත්තොතින් අපි ගොඩ හැම දෙයක්ම වගේ automate කරනවා. ඒ කියන්නේ phone එකෙන් control කරන්න, lap එකෙන් control කරන්න, whatever the device we can control it. So mainly අපි ඉන්ඩස්ට්‍රියල් 4.0 වල තියෙන විශේෂම කාරණේ ඔය IoT පැත්තට යන නිසා මම ඕක නිකන් ඇප්ලයි කරන්න හිතුවා මේ නියුක්ලියර් පවර් ප්ලාන්ට් එකකට. මෙතන තියෙන මේ පවර් ප්ලාන්ට් එකේ අපි හිතමුකෝ දැන් සාමාන්‍ය නියුක්ලියර් පවර් ප්ලාන්ට් එකක තියෙන්න ඕන ප්‍රධානම දේ තමයි මේ කූලින් මෙතඩ් එක කියන එක. මේ කූලින් මෙතඩ් එක හරියට නැත්තම් ආයේ ඒ පළාතම පිපිරිලා යනවා. ඉතින් ඒ කියන්නේ පළාතරම නියුක්ලියර් ඩැමේජ් එකක් වෙන්න පුළුවන්.
දැන් අපි හිතමු මේ හැම එකක්ම අපිට ෆෝන් එකකින් කරගන්න පුළුවන් සයිබර් ඇටැක් එකක් ආවා. බැරි වෙලා හරි සයිබර් ඇටැක් එකක් ආවොත් ඉන්ටර්නෙට් වලින් කනෙක්ට් කරලා තියෙන මේ නියුක්ලියර් පවර් ප්ලාන්ට් එක එවෙලේම එතනින්ම අපි හිතමු වෑල් එකක් නිකන් වෙනස් කරා කියලා ඇන්ගල් එකක් වෙනස් කරත් ඇති. ඔක්කොම මේවා ටික මේවල ක්‍රිටිකල් පොයින්ට්ස්. ඒතකොට ඉන්ඩස්ට්‍රියල් 4.0 කියන එක අපිට ඇප්ලයි කරන්න පුළුවන් තැන් තියෙනවා. ඇප්ලයි කරන්න බැරි තැන් තියෙනවා. සයිබර් ඇටැක් එක එන්න පුළුවන්. අනිවාර්යෙන් එන්න ඇටැක්ස් and ගැන ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ විශේෂයෙන් මේ වගේ භයානක දේවල් කරද්දී. හරි. You can learn or work on industrial 4.0. ඇත්තටම industrial 4.0 කියන එක ඔයාලට ඉගෙන ගන්න පුළුවන් ක්‍රමයක් තමයි STEM education. ඇත්තටම මම වුණත් ගොඩක් දේවල් මේ industrial 4.0 කියන එකට apply. ලංකාවේ ගොඩක් plants තියෙනවා. දැන් plants කියලා කියන්නේ factories ගොඩක් industrial 4.0 කියන්නේ මිනිස්ත්‍රමය ගොඩක් අඩු කරලා robots ලගෙන්ම හැම දෙයක්ම කරන්න level එකට හදමින් පවතින. මොකද මම වැඩ කරන ආයතනයේ පවා ඒ විදිහට තමයි දැන් වැඩ කෙරීගෙන යන්නේ. එතකොට STEM education කියන එක මම පුංචි කාලේ ඉඳලා කරපු දෙයක්. ඒක මට සෑහෙන වැදගත් වුණා. තියෙන projects ඉස්සරහට ගෙනියන්න. හරි. මම මේ කියන්නේ Arduino සහ industrial automation අතර තියෙන මම කරපු projects. Arduino සම්බන්ධ කරගෙන industrial automation කරපු projects කීපයක් සම්බන්ධයි. හරි. මේ ඔයාලට වම් පැත්තේ බලා ගන්න හම්බ වෙන්නේ Arduino board එකක් use කරලා කොහොමද planting system එකක් කරලා තියෙන්නේ කියන එක. මේ industrial automation කියන එක මේ දකුණු පැත්තේ බලන්න හම්බ වෙන්නේ industrial automation එකක්. ඒක automate කරලා තියෙන full production line එක. මේක ඇත්තට industrial 2.0 වල තියෙන පොඩි කොටසක්. හරි. එතකොට මෙතන මම මේ පෙන්නලා තියෙන්නේ මම කරපු project එකක්. ඇත්තට මේක ඔයාලට බලා ගන්න පුළුවන්. මේ product එක මේ ගොඩක් සෙල් කරපු product එකක්. මම මේක සෙල් කරා සාමාන්‍යයෙන් මේක මම නිකන් ඔයාලට කිව්වද මේකේ cost එක වෙන්නේ රුපියල් 3000ක 3500 වගේ cost එක. නමුත් මේක අපි සෙල් කරේ 12000 13000 වලට වගේ. මේ જાති products 50කට එහා පැත්තේ අපි සෙල් කරලා තියෙනවා UK වලට. ලංකාවේ product එකක් නෙමෙයි අත්තර මේක UK වල use කරන product එකක්. මේ product එකේ prototype version එකේ ඉඳලා ඒ කියන්නේ prototype එකක්. අපි innovation එකක් කරද්දී අපි initially stages ටිකක් තියෙනවා. අපි design එකක් කරනවා. අපි ඊට පස්සේ ඒක prototype version එකකට යනවා. ඊට පස්සේ අපි ඒක product එකකට හදනවා. මේ ඇත්තට prototype set එකක්. අපි prototypes හදනවා කියන එක හරි අමාරු වැඩක්. design කරන එක අමාරුයි. ඇත්තට STEM follow කරොත් අපිට මේ designing කියන දේවල් හරි lazy. designing කියන දේවල් හරි lazy. මේ RFID card එකක් කියන්නේ RFID card එකක් කියලා කියන්නේ අපි අර තියෙනවනේ මේ NFC cards කියලා જાතයක්. NFC card එකක් අපි tap කරාම එයා read කරලා data එක ඒ data එකෙන් අපිට attendance mark කරන system එකක් වෙන්න පුළුවන්. task management system එකක් වෙන්න මේ ඇත්තට task management system එකක් හදපු මේ තියෙන attendance mark කරන system. මේකෙන් SMS එකක් යනවා. ටිකක් advanced systems කීපයක් මේක නම් මේ hobby එකක් විදියට නිකන් ආසාවට හදපු එකක්. අරක sell කරන්න හදපු එකක්. ඉතින් මේ තියෙන්නේ production process එක. prototype 50ක් අපි set කරලා යපු process එක. ඊළඟට මේ තියෙන්නේ තව version එකක් මේ ආසාවට හදපු version එකක්. හරි ඊළඟ මේ තියෙන industrial prototyping වලට ගියාම මේ තියෙන industrial කරපු project එකක්. මේකේ ලොකු dashboard එකක් එක්කලා මේ ලොකු counting system එකක් අපි මේ bottles වලට කරපු මේ ලංකාවේ ලොකු factory එක. මේ plant එක තියෙන්නේ හොරණ තිබිච්ච ලොකු plant එකකට අපි මේක install කරලා තියෙනවා. මේ system එක මේකෙන් count කරන්න පුළුවන් ඕනම මේ එන products ගාන කොච්චරද? ඒ කියන්නේ පැය 12ක් ඇතුළත productions කොච්චරක් වෙලා තියෙනවද අපිට quantity එක බලා ගන්න පුළුවන් කොහොමද factory එකේ කියලා. මේක system. ඒකේ අලුත් second version එක තමයි මේ තියෙන්නේ. ඒක කෙලින්ම board එකකට integrate කරලා PCB design එකක් හදලා හදපු එක. ඊළඟට මේ තියෙන තව version එකක් මේකට අපි කියනවා runner cutter systems කියලා. අර toothbrush වල තිබ්බ දකින්න නැති ඔක්කොමල්ලා toothbrush වල ඔක්කොම අර එකට ඇලිලා තියෙන. ඒතර toothbrush අපිට වෙනම cut කරලා අරගන්න ඕනේ. toothbrush cut කරන system එකක මේ project එක පොඩි photos ටිකක් තමයි මේ තියෙන්නේ. මේ තියෙන තව මේ දවස්වල යන project එක. හරි. දැන් අපි යමු 3D printing සහ මේ manufacturing අතර තියෙන වෙනස මොකක්ද කියලා දැනගන්න. 3D printing
3D printing කියලා කියන්නේ අපිට ප්‍රොඩක්ට් එකක් හදාගන්න අවශ්‍ය වුණා. මේ කියන්නේ අපි හිතමු ඩිසයින් එකක් ගන්න. මේ ඩිසයින් එක ගන්නකො. මේ ඩිසයින් එක අපිට හදාගන්න ඕන. ඔයාලට කැමති මේක ඔන්න ඔයාලා ගෙදරදී හදාගන්න ඕනේ. මේ වගේ එකක් අපි හදාගන්නේ කොහොමද? අපි හදන සර්කිට් එකකට එන්ක්ලෝසර් එකක් හදාගන්න ඕනේ. එන්ක්ලෝසර් එකක් කියලා කියන්නේ අපි සර්කිට් එක වැහෙන්න දැන් බලන්න. මේ සර්කිට් එක ගත්තොත් මේ සර්කිට් එක හැමතැනින්ම වහලා තියෙනවා. නමුත් අපි මේ සර්කිට් එක දිගෑරියොත් මේක ඇතුලේ තියෙනවා සාමාන්‍ය සර්කිට් එකක්. එතකොට මේ සර්කිට් එක අපිට එන්ක්ලෝසර් එකක් විදියට මේ 3D printed කේසින් එකක් මේකට හදලා තියෙනවා. මේක ඒ වගේ තමයි මේක. මේ තියෙන එන්ක්ලෝසර් එකක් මේකට මේක එන්ක්ලෝසර් එකක් මේක ඇතුලේ කොම්පොනන්ට්ස් ටික තියෙනවා නේ. අපිට 3D printing කියන එක මේ වගේ තැන්වලදී ගොඩාක් වැදගත් වෙනවා. ඊට අමතරව mechanical වැඩවලදී කියන්නේ gear wheels මේ තියෙන gear wheels හදපු ඒවා. මේ gear wheels gear box එකක් හදලා දෙනවා gear box එකට අදාළ කරන gear wheels අපිට හදන්න පුළුවන්. නැත්නම් අපිට ඕක අපි ඕක කියනවා normal manufacturing method එකකට ගියොත් කියනවා ඕක CNC methods එහෙම නැත්නම් lathe cutting කියලා අපි කියනවා lathe cutting කියලා. ඒ වගේ methods වලට අපි ගියොත් manufacturing වල ලොකු cost එකක් යනවා ලොකු කාලයක් කරනවා. නමුත් අපිට මේ පිටිපස්සේ තියෙන જાති 3D printer එකක් use කරලා අපිට හදන්න ගියොත් මේ වගේ product එක අපිට cost එකත් ගොඩක් අඩුයි. ඉක්මනට හදා ගන්න පුළුවන්. සහ වැරදුනොත් අපිට ඉක්මනට changes කරගන්න පුළුවන්. අර වගේ එකකට ගියොත් අපිට changes කරගන්න හරි අමාරුයි. නමුත් අපිට consider කරන්න ඕන කාරණා ගොඩක් තියෙනවා. ඒ දේවල් ඒ අදාළ innovation එකත් එක්කලා depend වෙනවා. 3D printing 3D printer එකක් කියන්නේ මොකද්ද? දන්න කට්ටිය ඉන්නවනම් මට නිකන් raise hand කරලා කියන්න කවුද දන්නේ 3D printers ගැන කියලා? මෙතන ඉන්න කට්ටිය. 7යි 8යි 9යි 10යි 3D printer මීට කලින් දැකලා තිනවා 3D printer එකකින් වැඩ කරලා තියෙන කට්ටිය. එහෙම ස්පෙෂල් කට්ටිය ඉන්නවනම් මට මැසේජ් එකක් දාන්න. දැන් අපේ workshops වලට ආවම 3D printers වලින් වැඩ කරන්න පුළුවන් chance එකක් තියෙනවා ඔයාලට. ඔයාලගේම කියලා design එකක් හදා ගන්න පුළුවන්. ඔයාලා කැමති විදිහට design එකක් හදා ගන්න පුළුවන් class වලට එන ළමයින්ට. දැන් ගිය සැරේ ආපු කට්ටිය නම් සමහර කට්ටිය එහෙම කරගත්තා. සමහර කට්ටිය එහෙම කරේ නැහැ. 3D printer එක. How much is a 3D printer? 3D printer is around right now around 1.5 lakhs වගේ. normal 3D printer එකක්. මම මේ හොඳ 3D printer එකක් ගැන කිව්වොත් සාමාන්‍යයෙන් 1 to 2 million වගේ වෙනවා. ඒක ලක්ෂ 10ත් ලක්ෂ 15ත් අතර ගාණක් වෙනවා. සාමාන්‍ය ටිකක් හොඳ level එකේ 3D printer එකක්. මේ පිටිපස්සේ තියෙන 3D printer එක දැන් නම් ලක්ෂකමාරක් විතර වෙනවා. හරි. before 3D printer එකක් කියන්නේ මොකක්ද කියන එක පෙන්වන්න කලින් 3D printers වලින් අපිට manufacture කරන්න පුළුවන් product ගැන මම මේ පොඩි idea එකක් දෙන්නේ. දැන් මම ඉස්සෙල්ලා ඔයාලට පෙන්නුවා. අතර ආයෙක පෙන්වන්න දෙයක් නැහැ. දැන් මේ තියෙන අපිට complex designs හදා ගන්න. මේ යන හරි simple designs. complex design එකක් කියලා කියන්නේ මෙන්න මේ જાතිය. මේ જાතිය මේක complex design එකක් ටික. මේක අපිට normal manufacturing method එකකින් CNC වෙන්න පුළුවන්, 5 axis CNC වෙන්න පුළුවන්, lathe cutting machine එකකින් වෙන්න පුළුවන්, injection molding machine එකකින් වෙන්න පුළුවන්. හදන්න යද්දි අපිට සාමාන්‍යයෙන් මේ වගේ එකක් හදන්න ලොකු ගාණක් යනවා. හරි. ඔයාලා අර toothbrush manufacturing එකේ බලපු වීඩියෝ එකේ මතකද toothbrush එක ඇවිල්ලා අර එක තැනකින් වැටෙනවා. toothbrush 100ක් විතර 10ක් විතර තියෙනවා. ඒ 10 මේම එක සැරේ වැටෙනවා. ඒ mold එක කියලා අපි ඒකට කියන. ඒ කියන්නේ හැඩයක් තියෙන එකකට ප්ලාස්ටික් අපි ඉන්ජෙක්ට් කරාම ඒකේ හැඩය ගන්නවා. එතකොට ඒක ඒ වගේ mold එකක් හදන්න සාමාන්‍යයෙන් මිලියන 5ක් 6ක් විතර යනවා. නමුත් 3D printer එකෙන් අපිට sample එකක් හදාගන්න ලොකු වියදමක් යන්නේ නැහැ. හරි පුංචි වියදමක් යන්නේ. 3D printer එකක් අපි use කරන්න ප්‍රධානම හේතු ටික තමයි prototyping. innovation එකක් කරන්න enclosures වගේ හදාගන්න circuits වලට. අපි mechanical design එක කරනවා නම් gear wheels හදාගන්න. එතකොට එක එක කොටස් හදාගන්නේ අදාළ parts වල. production එකකට යනවා නම් පොඩි quantity production සාමාන්‍යයෙන් 50 60 70 කියන quantity වලට යනවා නම් අපි 3D printing යන එක වාසි. මොකද දැන් මේ product එක මම මේ sell කරපු product එක අපි sell කරේ සාමාන්‍ය price එක 13000 rupees. ඒතර මේක අපිට cost උනේ 3500 වගේ. එතකොට ඒ වගේ price එක ලොකු gap එකක් අපිට තියලා sell කරන්න පුළුවන් tech product. සාමාන්‍යයෙන් හොඳ phone එක price එක cost එක 12000 වගේ වෙන්නේ. සාමාන්‍යයෙන් මම කිව්වොත්
Note 10 එක Samsung Note 10 එක මම හිතන්නේ ටික ප්‍රසිද්ධ ෆෝන් එකක්. ඒකේ cost එක 12000. නමුත් ඒක sell කරන්නේ 150,000 rupees වලට. ඒ කියන්නේ 1,50,000කට ලක්ෂ 2කට කිට් වෙන්න වගේ ඒක සාමාන්‍යයෙන් sell කරනවා. ඊළඟට 3D printers කියන එක use කරන්න අපිට ඊළඟ හේතුව තමයි මේ time saving. මම අර කිව්වා වගේ ලොකු manufacturing process එකකට යනවා නම් අපිට ලොකු වියදමක් යනවා. Cost saving, real world design testing. Real world design testing කියලා කිව්වම අපි 3D design එකක් හදලා ඒක display එකේ බලනවට වඩා අපි යම් කිසි දෙයක් හදලා බලද්දි feel වෙන විදිය හරි වෙනස්. ඒ feeling එක අරගන්න තමයි අපි ගොඩක් වෙලාවට මේ 3D printing product එකක් prototype design එකකට ඉස්සෙල්ලාම initially හදන්නේ. එතකොට අපි use කරන මේ જાතිය 3D printer එකක්. මේ 3D printer එකට කියන නම තමයි FDM type 3D printer එකක්. FDM type 3D printer එකක් කියලා කියන්නේ fuse deposition modeling. SLA type 3D printer එකක් කියලා තියෙනවා. SLA type 3D printer එකක් කියලා කියන්නේ liquid resin. ඒ කියන්නේ high quality print out එකක් ඒ කියන්නේ. ඒ වගේම set එකක් තමයි මේ පහළ තියෙන්නේ. හරි. මේ තියෙන්නේ ඒ පළවෙනියට මම කියපු FDM type 3D printer එකක් සහ දකුණු පැත්තේ තියෙන්නේ SLA type 3D printer එකක්. SLA 3D printer එකක් මේ printers දෙකම සාමාන්‍ය ලක්ෂ 100ක් විතර වෙනවා. මේ printers දෙකම ගත්තොත්. මේ printer එක නම් මට මතක හැටියට හරියටම එච්චර වෙන එකට පොඩ්ඩක් අඩුයි. නමුත් මේ printer එක පොඩ්ඩක් ගණන්. මේ printers වල ගත්තොත් quality සතින් ගත්තොත් එකක් මේ printer එක. මේ මෙන්න මෙතන තියෙන printer එක. මේ printer එක සාමාන්‍යයෙන් high quality high end printouts අපිට හදන්න පුළුවන්. කොටිම මේ වලින් medical equipments පවා හදනවා. ඒතකොට ලොකු ලොකු productions වලට අපිට යන්න අවශ්‍යතාවයක් නැහැ. මේක හරි පුංචි quantities අපි manufacture කරනවා. හරි. මේ වීඩියෝ එක පොඩ්ඩක් බලන්න. කොටින්ම 3D printing කියන එක මම කිව්වා වගේ production methods වලටත් use කරනවා complex design. මේ වගේ complex design එකක් හදන්න සාමාන්‍ය injection molding machine එකකට බෑ. මම කිව්වා වගේ සපත්තු පවා මේ වෙනකොට 3D printers වලින් හදනවා. මේක ඇත්තටම SLA 3D printer එකකින් කරන වැඩක්. Welcome to Carbon. We're a technology company changing the way the world makes things, specifically 3D printed things. We didn't start out trying to change manufacturing forever. We didn't? No, we didn't. We started with the simple goal of making 3D printed parts better. It's 25 to 100 times faster, which is game changing. But we quickly realized that with our combination of technology and materials, we could make real parts with mechanical finishes that make injection molded plastics obsolete by comparison. Embracing the idea that speed to production isn't an obstacle anymore. It's the only way forward. And our partners share our enthusiasm for reinventing the rules. Partners who are manufacturing at scale, making millions of real products. Like us? Yeah, like you. In partnership with Adidas, we've created a midsole that shouldn't exist so that they could make a shoe that shouldn't exist. Light, super flexible, highly durable, and printed straight from liquid. A marvel of customizable and on-demand mass manufacturing. This is not a publicity stunt. This is a revolution. And we're just getting started. සපත්තුවේ තියෙන අඩිය print මේ 3D අතරම use ආ මේ වගේ ගොඩක් ප්‍රයෝජනවත් දේවල් වලටත් use කරන Adidas එකේ සාමාන්‍ය සපත්තුවක් ගත්තොත් රුපියල් 50කට දා වෙනවා. ඒ සපත්තුව නම් මම දන්න විදිහට මේ shoe එක නම් කොහොමවත් ලක්ෂයක ගාමාරක් විතර වෙයි. මේ වගේ එකක්. මොකද මේ ෆිලම් එකයි ඒ මැටීරියල් කොස්ට් එකයි ඒ යන වෙලාවයි තුතින් මේ ෂූ එක සාමාන්‍යයෙන් මේ වගේ ප්‍රයිස් එකක් තිය යුතුයි අනිවාර්යයෙන්. අවුට් එකක් අපි print කරන්නේ කොහොමද
ඉස්සෙල්ලම අපි අයිඩියා එකක් එන්න ඕනේ 3D print කරන්න අපිට void කිසි දෙයක්. මන්තර අයිඩියා එකක් තියෙන්න ඕනේ අපිට ඉස්සෙල්ලම. මම නිකන් හිතනවා දැන් හිතමු මේ කායක අයිඩියා එකක් කියලා. මේක අපි ඩිසයින් කරනවා. අපිට 3D software එකක් use කරන්න. සාමාන්‍යයෙන් මම ඔයාලට prefer කරන්නේ Fusion 360 වගේ designing software එකක් use කරන්න කියලා. හරි. එතකොට අයිඩියා එකක් අපි කොහොමද කන්වර්ට් කරන්නේ 3D model එකකට 3D designing software එකක් අවශ්‍යයි. 3D designing එකක් අපි ඊට පස්සේ කරන්න ඕනේ slicing එකට. slice කරනවායි කියලා කියන්නේ 3D printer එකට තේරෙන විදියට අපි හදනවා. දැන් අපි සාමාන්‍යයෙන් communicate කරනවානේ අපේ language එකකින් communicate කරනවා. ඒ වගේම 3D printer එක communicate කරන්න ඕනේ යාට තේරෙන language එකකින්. ඒකට අපි කියනවා ඒක convert කරන method එකට අපි කියනවා slicing කියලා. ඒතර slicing කරන්න අදාළ file type එකක් තියෙනවා වෙනම. ඒ file එකට කියන නම තමයි STL file 3D designing file එකට අපි CAD file කියලා නෙමෙයි කියන්නේ. ඒකට අපි කියනවා 3D designing file එකට කියන්නේ STL. SLT නෙමෙයි STL. හරිද? SLT කියන්නේ phone connection එකනේ. නමුත් මම කියන්නේ මේ SLT file. SLT files කියලා අපි කියනවා. අපිට SLT files download කරගන්න STL files download කරගන්න ක්‍රමයක් දෙන්න. මටත් පැටලෙනවා. මේක thingiverse කියලා වෙබ්සයිට් එකක්. අපිට ඒකේ ගොඩාක් models තියෙනවා. නිකන් අපි social media use කරන්නේ Instagram, Facebook අපි pictures කරනවා. මේ thingiverse කියන වෙබ්සයිට් එක ඒ කියන්නේ දැන් 3D printing ඉන්න set එක තමයි මේ thingiverse කියලා කියන්නේ. GrabCAD කියන්නේ ඒ වගේ හොඳ එකක්. මම මේ thingiverse කියන ඔයාලට set වෙන එකක්. GrabCAD කියන්නේ ගොඩක් engineering level එකේ එක GrabCAD එක. ඒ වගේ set එකක් තියෙනවා GrabCAD තියෙනවා. තව මට හරියට තව හොඳ නමක් තියෙන එකක් තියෙනවා. මට හරියට ඒකේ නම මතක නැහැ. ඒ නමත් ඒ කියන්නේ ඒකත් engineering level එකේ ඒවා තියෙනවා. ඒ වගේ අපිට මේ thingiverse කියන එක 3D models download කරලා කරන්න පුළුවන්. හරි. මම මෙතන මේ ඔයාලට පෙන්වන්න යන්නේ කොහොමද මෙන්න මේ model එක print කරන විදිය කියලා. මේකේ step by step මම පොඩ්ඩක් පෙන්නනවා කොහොමද අද 3D print out එක කියන්නේ 3D printer එකට මේක අපි insert කරන්නේ කොහොමද කියන එක. ඉස්සෙල්ලා මම කරන්නේ මේ ටික download කරගන්න මේ අදාළ වෙබ්සයිට් එකේ. මම මේකට ගිහිල්ලා download කරගත්තයි කියලා හිතන්න. ඒකට ගිහිල්ලා download කරලා මම මේක මෙති sorry මම වැරදි software එකකින් ඒක on කරේ. මේ තියෙන්නේ Formlabs ලගේ එක. Formlabs software එක කියලා කියන්නේ high end මේක office එකේ වැඩ කරන printer එක ඇත්තටම. හරි. මම මෙතනදී වැඩ කරන printing software එක ගැන කිව්වොත් ඒ software එක තමයි මෙන්න මේක. මම මේ software එක on කරලා මේක creatively ලගේ තියෙන Cura කියලා software එකක් ඔයාලට අවශ්‍ය නම් download කරගන්න පුළුවන්. Google එකෙන් search කරලා Cura කියලා එක. ඒ Cura එකෙන් ඔයාලට මම මේ අදාළ ෆයිල් එක ගිහිල්ලා ඔන්න ඔය විදියට දාගන්න. මේක නැතුව අපි දාමු gear wheels ටික. ඔන්න gear wheels ටික මම දාගත්තා. මට අවශ්‍ය කරන gear wheels ටික. ඒ ටික දාලා මෙන්න මේ තියෙන slice කියන බටන් එක විතරයි press කරන්න ඕනේ. ඒක press කරාට පස්සේ අපිට ඒ අදාළ ෆයිල් එක අපේ SD card එකට දාලා printer එකට insert කරන්න ඕනේ. එච්චරයි තියෙන්නේ. එතනින් පස්සේ අපිට direct print out එකක් බටන් එක press කරපුවම print out එකක් එනවා. ඒ එන්න මෙන්න මේ වගේ වෙලාවක් යනවා ඇත්තටම. 2 hours and 19 minutes. ටිකක් ලොකු වෙලාවක්. ඒක සාමාන්‍යයෙන් print out එකක් යන්න ගොඩක් වෙලා යනවා. ඊට කලින් මේ පොන්චි වීඩියෝ එකක් තියෙනවා පෙන්නන්න මේ Cura කියන software එක use කරලා කොහොමද අපි 3D print out එකක් ගන්න කියන එක. ඒක බලලා ඉන්න. ඒක බැලුවම පොඩි idea එකක් එයි මේ 3D printer එකක් අපි කොහොමද use කරන්නේ කියලා හරියට.
Introducing the Ultimaker S5, the most reliable, versatile, and easy-to-use desktop 3D printer. Engineered for printing prototypes, manufacturing aids, and end-use parts, let's see what makes it the complete user-friendly 3D print solution. The Ultimaker S5 features the largest build volume, bigger models, or put more parts on the build plate for maximum efficiency. To ensure repeatable, high-quality prints and an efficient workflow, the Ultimaker S5 is built around seamless integration of hardware, software, and materials configuration. Ultimaker Cura software optimizes your settings for larger prints, while Wi-Fi and Ethernet network capabilities mean you can print from your desk. With Cura Connect on your desktop or via the app, you can monitor prints and manage your 3D printers. Touchscreen navigation on the printer makes setup and maintenance fast and simple. In addition to the glass build plate, the Before your print starts, the active detailed bed leveling system corrects any offset on the build plate surface. A sensor scans the plate at multiple points, and the build plate height is adjusted to compensate the perfect first layer. Reliable 3D printing. Ultimaker's dual extrusion technology gives unparalleled reliability. Printing with two materials, you can produce cavities and overhang support materials. Realize your most complex designs in PLA, nylon, or CPE combined with PVA support material that dissolves away in water, enabling complete dimensional freedom in design. And when you need to adjust your printer setup for a different material or nozzle size, material matching print cores and NFC-enabled filament spools ensure quick changes and high uptime. The Ultimaker S5 is a flexible platform for creative designers and engineers. Depending on what properties your prints need, you can choose from a wide range of optimized Ultimaker materials or other filaments thanks to S5's open filament system. Whichever material you select, the intuitive touchscreen interface guides you through the printer setup for easy, first-time right configuration. The Ultimaker S5 comes with Tough PLA, a technical material with toughness similar to ABS, but the simplicity of PLA. Ideal for rapid prototyping with large prints. Tough PLA is compatible with Ultimaker support materials, including PVA. For the perfect printing results, use our material range with pre-configured profiles in Ultimaker Cura software, which have been extensively tested and optimized by our engineers. Sensors monitor your filament flow during printing. If the material runs out, the printer pauses and notifies you to load new filament before resuming. With the Ultimaker S5, you choose a future-ready 3D printing solution that will grow even richer in functionality and possibilities over time. Regular firmware updates add new and optimized features alongside improvements to Ultimaker Cura and Cura Connect software. The Ultimaker S5 feeder is designed to print with advanced technical plastics such as composite materials. Over time, more materials and print cores become available, opening up even more possibilities and applications. The Ultimaker S5 is the powerful, reliable, and versatile 3D printer that delivers industrial-class results. With Ultimaker's complete integrated solution, professional 3D printing is made even more accessible.
කට්ටිය විනාඩියක් ඉන්න දැන් සෙටප් කරනවා ඔයාලට 3D print out එකක් බලා ගන්න පුළුවන් වෙන විදියට. හරි කටියට පේනවා ඇතිනේ 3D printer එක. හරි දැන් මම මේ 3D හිතන්න මම ඉස්සෙල්ලා අරගත්ත software එකෙන් මේ SD card එකට ඒ slice කරපු එක insert කරනවා. මෙන්න මේ software එකේ මෙතෙන් save to file කියලා. ඒ save to file කියන එකෙන් මම ඒක insert කරගන්නවා මගේ SD card එකට. ඊට පස්සේ stop share කරන්න. හරි. ඊට පස්සේ මේක මම මෙතන SD card holder එකට දානවා. දාලා මම කරන්නේ menu මේකේ menu එකට ගිහිල්ලා print from TF කියලා කියන්නේ TF sorry ගිහිල්ලා මම මේක සේව් කරගත්ත ෆයිල් මොඩල් එකකින් print කරන්න දානවා. ඊට පස්සේ මෙතන පේනවා මේකේ එකක් temperatures දෙකක් තියෙන මේ celsius. අපි මේ දන්න විදියක් සාමාන්‍ය අපි celsius ලියන්නේ උඩින් dot එකක් තියෙනවා 31යි 34යි. මෙයා කියනවා මේ බෙඩ් එක මෙතන මේ තියෙන බෙඩ් එක අපි කියනවා මේකට බෙඩ් එක කියලා මේ බෙඩ් එක හරි අපි කියනවා බෙඩ් එක කියලා. සාමාන්‍ය 3D printer එක බෙඩ් එක කියලා අපි මේකට කියනවා. මේ බෙඩ් එක magnetic බෙඩ් එකක් එන්නේ මේ 3D printer model එකේ. සාමාන්‍ය 3D printer හරි එතකොට sorry පොඩි disconnection issue එකක් ආවා මේක pin කරන්න හරි මේ තියෙන බෙඩ් එක මේකට අපි කියනවා
එක්ස්ට්‍රූඩර් එක කියලා. එක්ස්ට්‍රූඩර් එක කියන්නේ ඇත්තටම මෙන්න මේ කොටසත් එක්කලා මේ සුදු බටේ ඇතුලෙන් එනවා අපේ ෆිලමන්ට් එක. මෙතන යටින් තමයි ඒක print වෙන්න ගන්න. එතකොට මෙයා මේක දැන් තව ටිකකින් automatically මෙයා print වෙන්න අරගන්නවා. එයා print වෙන්න අරගන්නේ මේ හැම එකම heat වුණාට පස්සේ මේක ඇත්තටම දැන් Celsius අංශක 60ක් වෙනකන් heat වෙලා තියෙනවා. මේක Celsius අංශක 200ක් වෙනකන් heat වෙන ගමන් තියෙන. මෙතන පෙන්නනවා 57යි Celsius අංශක මේ වෙනකොට මේකේ ගාන එක්ස්ට්‍රූඩර් එකේ එහා පැත්තක Celsius අංශක 60කට රත් වෙලා. ඉතින් Celsius අංශක 60ක් කියන්නේ ලොකු ප්‍රමාණයක් නෙමෙයි. නමුත් 200 කියන්නේ වතුරේ රස්නයටත් වඩා රස්නෙයි මෙතන. නොසල් එක අපේ අත තිබ්බතින් අපේ පිච්චෙනවා අත. නමුත් මැටීරියල් එක ගම් එකක් වගේ ලික්විඩ් එකක් වගේ එක උඩ සාමාන්‍යයෙන් කොලයක් උඩ පෑනකින් අඳිනවා වගේ මෙයා මේ බෙඩ් එක උඩ පෑන මේ නොසල් එකෙන් ඇඳගෙන යනවා. ඒ හැඩේ මෙයා ඇඳගෙන යද්දී එක උඩ එක layers by layers ඇඳලා පස්සේ මෙයාගේ අපිට අවශ්‍ය මොඩල් එක 3D මොඩල් එක එයා මේක උඩ හදා ගන්නවා. Does it take a huge amount of current? නෑ. මේක සාමාන්‍යයෙන් වැඩ කරන්නේ 12 volts. මේක අපිට බැටරි එකකින් වැඩ කරන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් අපි drone battery එකක් කියලා කියන්නේ 12 volts lithium polymer battery එකක් කියලා කියනවා. ඒ જાතිය බැටරි එකක් අපිට use කරලා මේ 3D printer එක power කරන්න පුළුවන්. ලොකු current එකක් යන එකක් නෙමෙයි. ඊට අමතරව ප්‍රශ්න මොන හරි තියෙනවද කාට හරි? yes regularly use කරනවා. ඔව්. සෑහෙන use කරනවා මේක. price printer එකේ price එක නම් අහන්න printer එකේ price එක සාමාන්‍යයෙන් ලක්ෂයකමාරක් දෙකක් විතර එනවා. yes it take lot of time. Yes it takes lot of time to print a single object. No you don't need to cover the filament when you use it. So how much create a own 3D model? Yes 3D modeling වලට මම වෙනම session එකක් දාලා තියෙනවා මේ අපේ course web එකේ. ඔයාලට ඒකෙන් ගිහිල්ලා direct ඒ course web link එකෙන් ඔයාලට ඒ model එකට enter වෙලා enroll වෙලා ඔයාලගෙම කියලා මේ හැදෙන design එක වෙන එක. කමන්නේ. print වෙන විදිය බලා ගන්න කොහොමද කියලා. 3D modeling වලට වෙනම එකක් තියෙනවා. මම ඒ link එක ඔයාලට මම හිතන්නේ link එක group එකේ share කරයි. එතකොට 3D modeling වලින් වෙනම contest එකක් තියෙනවා. ඒකට 3D designing ඔයාලා ඉගෙන ගන්න ඕනේ. එතකොට ඔයාලා 3D designing ඉගෙන ගන්න මම වෙනම lecture එකක් කරනවා. ඒ lecture එකෙන් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් කොහොමද 3D designing කරන්නේ කියන එකෙන් ඔයාලා දැනගන්න ඒ quizzes තියෙනවා. ඒකේ වෙනම assignments තියෙනවා. ඒව කරන්න පුළුවන්. ඒ වලින් ඔයාලට exercises වලින් ලොකු idea එකක් අරගන්න පුළුවන් කොහොමද 3D design එකක් තමන්ගේම කියලා හදාගන්නේ කියලා. What is the best software for 3D modeling? 3D modeling වලට තියෙන හොඳම software එක තමයි engineering model එකක් විදියට ගත්තොත් 14 GB විතර වෙන software එක. ඒකේ නම තමයි SolidWorks. What is the maximum type it will take to print an object? Maximum type කියලා එකක් නැහැ ඇත්තටම. අපිට ඒක 24 hours වෙන්න පුළුවන් 48 hours වෙන්න පුළුවන්. මේ machine එක සාමාන්‍යයෙන් එක දිගට පැය 70ක් විතර ඒ කියන්නේ දවස් 3ක් විතර කිසි ප්‍රශ්නයක් නැතුව වැඩ කරන්න පුළුවන් level එකේ machine එකක් මේක. power cut එකක් ආවොත් ප්‍රශ්නයක් තියෙනවා තමයි. ඒකට මේකේ RAM එකක් තියෙනවා. ඒ RAM එකේ මෙයා අන්තිමට print වෙච්ච position එක ස්ටෝර් කරගෙන එයා එතන ඉඳලා print වෙන්න පටන් අරගන්න ප්‍රශ්නයක් නැතුව. නෑ. මේක single color print කරන්න තියෙන්නේ. Do we need to add ink or something to the 3D printer? Yes, we need to add filaments to the 3D printer. ඒකේ color එක මත තමයි depend වෙන්නේ අපි හදන object එකේ color එක. අපි දුන්නොත් නිල් පාට filament එකක්. ඒකේ එන්නේ දැන් මෙතන මේ තියෙන්නේ filament එක. මේකේ අන්තිම ටික තියෙන්නේ මේ යන්නේ කළු පාට නූලක් වගේ එකක්. මේ නූල තමයි රත් වෙවි උණු වෙන්නේ. මෙතන පිටිපස්සේ මෝටර් මේ තියෙන මෝටර් එකේ මේ සුදු පාට රොඩ් එකට ෆීඩ් කරනවා. ඇතුලේ තියෙන්නේ ඒක.
මේක ඇතුලෙන් ගිහිල්ලා මෙතන එක්ස්ට්‍රූඩර් එක තියෙනවා එක්ස්ට්‍රූඩර් එකෙන් උණු වෙලා මේ කරනවා මේ දාන එක ලයින් එකෙන් ලයින් එක පෑනකින් මේ කොලයක් උඩ අඳිනවා වගේ මේක ඇඳෙනවා හරි ඒක ප්ලාස්ටික් අහලා තියෙනවා ප්‍රශ්නයක් what is the material used as the filament ඒක ප්ලාස්ටික් අපි මේකට කියලා easy to stop now නෑ මේක දිගටම වැඩ කරනවා දැන් මේක ඉවර වෙනකන් වැඩ කරනවා මේක print out එක ඉවර කියන්නේ මේ අදාළ අපේ object එක print උනා වෙලා ඉවර වෙනකන් මේක වැඩ කරනවා filament වෙනම price filament එක අපි වෙනම price yes filament එක සාමාන්‍යයෙන් රුපියල් 5000ක් 6000ක් විතර yes so how to print rainbow color prints කරනවා නම් අපි filament එක rainbow color filament එකක් අරගන්න. එතකොට ඒකේ material තනින් තැනට color එක වෙනස් වෙනවා. හරි මම mute කරා ඒ වෙලාවේ ඒක මොකුත් කිව්වේ නැහැ ඒ වෙලාවේ. yes can we push resume printing ඔව් අපිට පුළුවන්. අපිට කරන්න පුළුවන් ලොකු දෙයක් නෙමෙයි මේ බටන් එක ක්ලික් කරලා මෙතන තියෙනවා print එක push කරන්නද stop කරන්නද කියලා අපිට ඒ විදිහට කරන්න පුළුවන් ප්‍රශ්න නැහැ what is the reason to taking such a long time to print හරි ප්‍රශ්නයක් ඒකත් චුට්ටක් මේක දිහා බලාගෙන ඉන්න මේ printer එක යන මේ වේගය සෑහෙන පොඩි reason එක මේ material අපි flow කරන්නේ 0.4 mm thickness nozzle එකකින් ඒ කියන්නේ මේ මෙච්චරක් මේ ලොකු මේක ඇතුලේ යන මේ rod එක සෑහෙන හීනි කරලා ගන්නවා අපි හිතන්නකෝ බැලුන් එකට වතුර දාලා ඒ බැලුන් එක ගැට ගහලා පොඩි හිලක් විද්දුතින් ඒ බැලුන් එකට වතුර එළියට හැමීට එනවනේ අපි බැලුන් එක පොඩ්ඩක් බැලුන් එකෙන් වතුර වේගෙන් එළියට එනවා නමුත් බැලුන් එක ඕනකට හදන මිරිකුවකින් ඒ වතුර ඒ සිදුරෙන් එළියට එන්නේ නැහැ හේතුව ඔකට අපි කියනවා ගොඩක් වෙලාවට ඔක කියනවා අපි පෘෂ්ඨික ආතති බලය කියලා එකක් ඔය පෘෂ්ඨික ආතති බලය නිසා materials වල තියෙනවා shear stresses කියලා එකක්. එහෙම නැත්නම් materials වල ඒ material දැන් මේක liquid එකක් නෙමෙයි මේක semi liquid එකක් print වෙන්නේ. එතකොට semi liquids අපි print කරද්දී conditions තියෙනවා. එතකොට FDM 3D printer එක යන්න පුළුවන් maximum මේ maximum නෙමෙයි මේ mid range speed එකක් තමයි මේ තියෙන්නේ. maximum speed එක සාමාන්‍යයෙන් maximum speed එකට අපිට ගියොත් quality එකේ print quality එක ගොඩක් අඩු වෙනවා. ඒක නිසා තමයි අපි මේ වගේ පොඩ හිමීට යන්නේ සහ මේ ටයිම් රේන්ජ් එක කියන්නේ ඇත්තටම ටිකක් ෆාස්ට් මේ ටයිම් රේන්ජ් එකත් ඇත්තටම ෆාස්ට් මේ පැය දෙකක් කියන රේන්ජ් එක how could we design our creation ඔයාලට creation එකක් create කරගන්න software එකක් අවශ්‍යයි 3D design yes the plate is hot it's around 60 degrees Celsius yes dual color 3D printers තියෙනවා dual color 3D printers වලින් ගත්තොත් අපිට මේ જાතියෙම තව nozzle එකක් මේ පැත්තට එනවා ඒකේ මේ જાතියෙම තව filament එකක් අපිට insert කරන්න ඕන ඒක programmable ඒක අපි ඒක හරියට slice කරද්දි කරන්න ඕන නේද ඒක material වලින් වෙනස් වෙනවා after how much years will the 3D printed object will break down yes material එකට ඒක වෙනස් වෙනවා PLA කියන material එක සාමාන්‍යයෙන් 6 years වගේ තියෙනවා how we have a specific software to create it how we have a do we have a specific software to create it specific software එකක් නෑ අපිට 3D designing ඕන software එකක් use කරලා ඒ 3D designing file එක අපි සාමාන්‍යයෙන් photo එකක් හැදුවත් photo එක export කරන විදියක් තියෙනවා ඒ export කරන විදිය JPEG එකක් වෙන්න පුළුවන් PNG type එකක් වෙන්න පුළුවන් ওই විදියට තියෙනවා ඒ වගේ තමයි 3D design එකකුත් අපිට export කරන්න පුළුවන් STL මම දැන් ඉස්සෙල්ලත් කිව්වා SLT නෙමෙයි STL file type එකකට අපිට print කරන්න SolidWorks 4GB RAM එකකින් වැඩ කරන්න පුළුවන් yes we can run SolidWorks in a 4GB RAM but previous version not the latest version do we need to set it up මට ප්‍රශ්නේ clear නැහැ මම හිතන්නේ 3D printer එක වෙන්නේ නැති yes we have to set it up
දැන් මම pre setup එකක් කරලා තිබ්බ නිසා මට ආයෙ setup කරන්න අවශ්‍යතාවයක් නැහැ. Initially එකව තමයි setup කරන්න ඕනේ. After that we can print anything infinitely. Is there any magnetic filament? Yes, we can develop a filament, but I don't think there's a existed filament right now in the market. Can we adjust the time of printing? Yes, by like adjusting the traveling time. Like this is the traveling time. මේ මෝටර් එකේ එහාට මෙහාට යන ස්පීඩ් එක traveling time එක කියලා කියනවා. අපි traveling time එක අපි වෙනස් කරොත් අපිට පුළුවන් 3D printer එකක speed එක වෙනස් කරගන්න. Does the time increase if the size of the 3D print is big? Yes, of course, definitely yes. Is the plate is hot? Yes. How long does it take? How long it usually take for printing an object? How long? සාමාන්‍යයෙන් දවස් දෙක තුන යනවා. කියන්නේ 72 to 30 hours. මම අන්තිම message වලට යන්න කවුරු හරි ආයෙ දාලා තිබ්බොතින් අවශ්‍ය දෙයක් කියුනේ නැත්තම් කියන්න. Can we print a ball in 3D printer? Yes. So we are actually using a kind of support structures. එතකොට 3D printing object එකක් අපි හදද්දී support structure එකක් අපි use කරනවා. ඒ කියන idea එකක් ඔයාලට අරගන්න පුළුවන්. videos බලන්න පුළුවන්. class එකට join වෙච්ච කට්ටියගෙන් class එකේ knowledge class එකේ ගොඩක් දේවල් කතා කරනවා 3D printing සම්බන්ධයෙන්. Does the time take to print an object vary based on the brand quality of the 3D printer? Does the time take to print an object? Yes, brand එක මත depend වෙනවා, quality එක මත depend වෙනවා, 3D print එක මත depend වෙනවා, especially material එක මත depend වෙනවා. Why does it take long time print? අර මම කතන්දරේ කිව්වා. Does higher quality printers take less time? Nah, less time නෙමෙයි. Higher quality printers actually takes much longer time than this. My filament why is breaking in the middle and the put filament outside, but they give me a solution. Yes, if your filament is actually breaking, that means you have to renew the filament. You can't use it because it's actually hydrated. So yeah, the filament actually there's a problem with this filament. This is a PLA material. PLA material is actually like sensitive to the water vapor. So with the water, the filament is actually like degrading. It's a kind of a degradable material. So with the degrading mode, with the like it's a kind of a like environment එකට හොඳ වෙන එකක් ඒක. With that situation, you have to like seal the filament after you use the printer or whatever you have done with the filament. Can we print rubber? Yes, there's a kind of material. So this is PLA. There's a kind of ABS. TPU is the kind of rubber material. You can like TPU is the rubber material. Does the 3D print? How does the 3D printer work? This is how it's working. 3D printer used by integration. Yes, yeah, of course. Yes, of course. Integration calculations. Oh, make integration calculations වලින් තමයි යන්නේ. අපි අතරම PID controllers තමයි ගොඩක් වෙලාවට මේ 3D printing and PID කියලා කියන්නේ මේ integration ball in 3D printer. Yes, how is the material you are using? What is the material? PLA. If we want to make a big object, we have to print it section by section. Yes. What is the QR code in the stepper model? That's actually website of the manufacturers. Sir, print when then design එක මොකක්ද? Actually, this is a model that's from a university student. So there's a project that called solar tracking system. I think this is the plate of the solar that's hanging. So how much time it will take to print this 3D object? I think it's around 3 hours. This is going to be around 3 hours. Can we print the object in 3D? What is the why is this so much messages? Okay. Can we open relative application on 3D printer in a computer with basic components? Can we open relevant applications? I can't clear the question actually.
Excuse me, sir. Can the time this session end because my data going finish. Oh, like around within 15 minutes again, ඉවර වෙයි ගොඩක් වෙලාවට. So what is the software? Software is Cura. This 3D printer has a CPU. Yes, every electronic devices that controls whatever the logic has a CPU. Is it dangerous? No. By when they it means after printing object, the PLA material should protect in water. Not water. We should have to get rid of water. We have to seal it. How you burn your hand by touching the? Yes, of course. I have burned lot of times and ඒකට දැන් හුරු වෙලා තියෙන අවුලක් නෑ අර සෙල්සියස් අංශක 200 ගැල්ලුවත් ඇඟිලි වලට එහෙම ලොකුට දැනෙන්නේ නැහැ. So can we call a 3D printer as a AI? No, it's not an AI. It's a really basic device. Actually, most of the 3D printers are working with an Arduino processor. So it's a kind of an single core processor. So this is not doing such a great job. This is a kind of a basic instrument that's done by a Arduino device, logic board. Blender as a 3D software. Yes, of course, we can use a Blender as a. Can we print the thin objects in 3D printer? Yes, we can print thin objects. Actually, not from this kind of. This is an FDM type 3D printer. We have to use SLA type 3D printers that I showed earlier to print the Adidas shoes. Can we print any size? Yes, we can print any size of a 3D object, but we have to slice for separate parts. Like we have to cut it for different kind of parts, and we have to paste it after all together. Like after print it, we have to paste it each other using super glue or kind of material. So what is it printing monkey? So can we print something on an object on a toy? Yes, ඒකට අපි කියන වෙනම නමක් තියෙනවා. So on a toy ඒ කියන්නේ surface ඒකට non planing printing කියලා අපි method එකකට කියනවා. non planar printing කියලා කියන්නේ ඒක ඔයාලට ලොකුවට තේරුම් ගන්න පුළුවන් එකක් නෙමෙයි. ඒක integration differentiation එක්කලා යන මේ G code method එකකට යන පොඩ්ඩක් ගැඹුරු කතන්දරයක්. What is the dangerous part of the 3D? What is the most dangerous part? Again, අපිට hurt වෙන part එකක් ගත්තොතින් it is the nozzle. මේකට hurt වෙන part එකක් ගත්තොතින් I think even the single nut is actually important for this 3D printer. මේ හැම nut එකක්ම සෑහෙන වැදගත් වෙනවා 3D printer එකට. Can you show us some objects you printed from the 3D printer? Yes. මේකත් print කරපු object එකක්. මේක print කරපු object එකක්. මේක print කරපු එක. මේ නම් මේ samples හදපු ඒවා. ඊළඟට yes ඔය තියෙන print කරපු objects. Why do we need to slice it? මං ඉස්සෙල්ලා එක කිව්වා. So the 3D printer should have to communicate with the design. So if we don't slice it, like if we are entering a kind of direct STL file to the 3D printer, it's not working actually. So we need to slice it, like we need to convert it to a language that the 3D printer can understand. So that's why we are actually converting the 3D model using slicing. Can you explain us about the 3D printed Autobot? Like what does it do? Yes, it is a kind of an Arduino robot, and it has a kind of you can learn it. You can learn a lot of things from that robot, because you have to learn coding, especially using block coding. So number one, coding is a best part that you can learn from the Autobot. Number two, maths. Number three, science. So if you are joining to the 36 Labs junior engineering course, you are learning a lot of things from the Autobot, especially the science part and the maths part.
Can we get good prints and Arduino 3D printer? Yes, of course. I think most of when I was in 2008, 18, that's in 2018 actually, I built my own 3D printer with an Arduino board. So it prints actually around 600 hours without any error. So that's a really good application. I have done in my entire life using an Arduino board. And a Google form, how many questions? Yeah, there are 15 short answer questions from the lecture, today's lecture, and second part is contained within Tinkercad design. So there's a small part regarding the Tinkercad stuff. So that's all for the paper, and it's contained around 200 marks. Can we see the printing lively from software? Why Arduino is important? Arduino is the basic. I think Arduino is the basic thing that you should have to learn in the early stage engineering. Like it is actually the core industrial revolution, like 4.2. Can we buy Autobot from you without joining for the class with extra charges? Yes, of course you can buy it because the case is actually it's around 15,000 rupees. So that's the case. Like last year it's around 8,000 rupees. But with the crisis, we are not able to sell the same price because the dollar is exchange rate also kind of higher. So that's why we should have to like move to another price range. So it's around like right now it's around like 15,000 rupees, which industry use 3D printing. All the industries from like medical to even the art sections using 3D printers, not in Sri Lanka, in other countries. You are answering whole exam, A-level exam. I don't understand what it. Can we open relative application? The same questions. Are you giving Autobot for not actually everyone, the winner of the contest? Okay. How to get the robot on free? How to get that robot on free? Free robot aragana contest එකට ඇවිල්ලා දිනන්න ඕන. Fast and finger first වගේ තමයි ඉස්සල්ලාම කරන වැඩිම ලකුණු ගන්න කෙනාට තමයි හම්බ. Why is the red color near the nozzle? Why is it red color near the? Actually, that red color is a wire. That is the power supply to the heating element. This is coated with 3 type of materials. So it's actually containing a high ampere, around like 3 amperes to 5. I can't remember the exact amperes, but it's around 12 volts. Like it's not dangerous voltage, but the ampere is a kind of high ampere. Can you show the time yeah. Is there a time limit for the contest? Yes, there's a time limit for the contest. I think every detail will share on the group. I don't think the contest will happening right now because the time is actually little bit late. Like it will happen, but you get the details from the after the lecture is over. If the 3D prints run on Arduino, then it should be in a low cost. Actually, not, because this motor is around like 3,500 rupees. This is a stepper motor. This is an industrial motor.
Okay, this is an industrial motor. It can rotate around 30 newtons, like around 3 kilos. So if I put my hand in here, I am forcing to stop this. මගේ අතත් එක්කලා මේක ඇදගෙන යනවා. So it's around like it's a powerful motor. So actually it's around like 5,000 rupees. මේ වගේ motors අපි මේක use කරනවා 1 2 3 4 5ක් විතර. So 5ක් කියලා කියන්නේ රුපියල් 15000ක් විතර with the system and design everything. මේක ඉතින් ලොකු ගාණක් වෙනවා. Sir, can we make Arduino board of 3D printer? Yes. Sir, can we make? Yes, of course. I have made it by myself. What is the use of Autobot? Autobot is a learning robot. Actually, you can learn it from that Autobot. Plus, everyone who's coming to the class getting a free of charge robot. Will we have a teaching session? Yes, a small teaching session එකක් යනවා. හරි. අපි මේ 3D print out එක යන ගමන්ම අපි එහෙනම් බලමු නිකන් මේක ගොඩක් ප්‍රශ්න එනවා මේ අතරේ. ඒත් එක්කලම ThinkPad එකෙන් අපි කොහොමද කරන්නේ කියලා බලමු. හරි. ThinkPad කියලා කියන්නේ simulation software එකක්. Simulation software එකක් කියලා කියන්නේ අපි real world එකේ බලන real world එකේ කරන දෙයක් අපි software එකක් through ඇත්තටම වෙන විදිය කොහොමද කියලා බලා ගන්න එකක් තමයි simulation software එකක් කියලා කියන්නේ. ThinkPad කියලා කියන්නේ ඒ වගේ online platform එකක්. මම ඉස්සෙල්ලාම ඔයාලට කියලා දෙන්නම් මේ schematic diagram එකක් use කරලා අපි කොහොමද ThinkPad එකේ design එකක් කරන්නේ. මෙතන මම use කරලා තියෙනවා bulb එකක්. මේ ටික ඔක්කොම බලාගෙන මේක ගොඩක් වෙලාවට ඔයාලගේ quiz එකේ අහන එක. අහනවා වගේ එකක්. ඒකම නෙමෙයි. bulb එකක් තියෙනවා මෙතන. මේකට අපි bulb එක schematic diagram එකක් කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් design එකක්. ඒ design එක අපි අඳිනවා ThinkPad එක තුල. ඒ කියන්නේ අපි හිතමුකෝ plan එකක් කියලා. ඒ plan එකට තමයි මේ schematic design එකක් කියලා අපි කියන්නේ. schematic design එක bulb එකක් තියෙනවා මෙතන. schematic design එකේ bulb එක අපි පෙන්වන්නේ රවුමක් ඇඳලා මැද කතිරයක් දානවා. ඒක bulb එකකට. battery එක පෙන්වන්නේ අපි දිග ඉරයි කොට ඉරයි. දිග ඉරයි කොට. ඒ කියන්නේ battery දෙකක් එකට එකතු කරාම තමයි මෙතන පෙන්වන්නේ. සාමාන්‍යයෙන් මෙතන අපි voltage එක දාලා තියෙනවා. battery 4ක් තමයි මෙතන මේ පෙන්වන්නේ 6 volt කියලා. 3 volts නම් battery දෙකයි. battery 4යි 6 volt නම් 1.5 volt නම් එක බැටරිය. එතකොට දිග ඉරයි කොට ඉරයි විතරයි. දිග ඉරෙන් අපි පෙන්වුම් කරන්නේ ධනත්, කොට ඉරෙන් අපි පෙන්වුම් කරන්නේ ඍණත්. ඒ කියන්නේ කොට ඉර කියන්නේ මයිනස් එක, නෙගටිව් එක, ප්ලස් එක වෙන්නේ අපේ ප්ලස් ධනාග්‍රය. එතකොට අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා ThinkPad එකෙන්. මම ThinkPad එක මේ විදිහට Google එකේ නිකන් සර්ච් කරනවා. සර්ච් කරලා පළවෙනියට එන ThinkPad ඇත්තටම think නෙමෙයි th නෙමෙයි ThinkPad. ඒකේ 3D design section එකක් තියෙනවා, circuit section එකක් තියෙනවා. මේ circuits කියන section එකට ගිහිල්ලා create a new circuit කියන එක දෙන්න ඕන. ඔයාලට account එකක් ඉස්සෙල්ලා හදන්නයි. ඒ account එකෙන් ඔයාලා login වෙන්න. ඒක sign up වෙලා හරි join වෙන්න. It's not thinkpad.io, it's thinkpad.com. හරි මම මේක එවන්න. මම ඔයාලට මේක chat එකේ දානවා. not human parts print කරන්න බෑ. footprint කරන්න පුළුවන්. අපිට Google එකේ search කරලා බලන්න footprinters තියෙනවා. හරි මම මේක ඉස්සෙල්ලම breadboard එකක් මේකට insert කරගන්නවා. මේ තියෙන breadboard එක. මෙතන තියෙනවා breadboard එක. ඒක insert කරගන්න. ඊළඟට මම මෙතන bulb කියලා search කරනවා. ඔන්න bulb එකක් ගෙනල්ලා මම මේකට දාගත්තා. ඊළඟට මම මෙතන batteries ඔන්න battery එකක් දැම්මේ. battery එක count එක 4ක් කරනවා. 6 volt එක දාලා තිබ්බේ. ඒක ඊට පස්සේ wire එකකින් මෙන්න මෙහෙම connect කරගන්නවා. දැන් මේක අපි මෙතන connect කරත් එකයි bulb එක ළඟ connect කරත් එකයි.
බලා ගන්න හොඳට මේ පැත්තට බ්‍රෙඩ් බෝඩ් එකේ තියෙන වයර්ස් ඔක්කොම එකිනෙකට කනෙක්ටඩ්. නමුත් මේ පැත්තට තියෙන ඒවා එකිනෙකට කනෙක්ටඩ් නැහැ. මෙහෙම තියෙන ඒවා කනෙක්ටඩ්. ඊට පස්සේ මම කරන්නේ start simulation කියන බටන් එක ප්‍රෙස් කරාම අපේ මේක වැඩ කරනවා. හරි. දැන් ඔන්න පොඩ්ඩක් හිතලා තමයි කරන්න තියෙන ඔයාලගේ මේ quiz එක. මම resistor එකක් ගත්තා. හරිද? මෙතන resistor එකක් ගත්තා. ඔය resistorේ R press කරාම rotate වෙනවා. මම rotate කළා මේක මෙතනට දානවා. ඊළඟට ඒකේ දැන් අග්‍රයක් තියෙනවනේ මෙතන ඉඳලා මෙහෙම ගිහිල්ලා ඔන්න එනවා. second මෙහෙම තියෙන අග්‍රයට එළියේ තියෙන අග්‍රයට මම ගිහිල්ලා මේ වයර් එක කනෙක්ට් කරනවා. resistor එක දැම්මට පස්සේ බල්බ් එකේ එළිය අඩු වැඩි වුණා. අඩු වුණා ඇත්ත resistor එක දැම්මම අඩු වෙනවා. resistor එකක් කියන්නේ මොකද්ද? මට කියන්න බලන්න කවුරු හරි කියන්නේ resistor එකක් කියන්නේ මොකද්ද කියලා? හරි. message එකක් කියන්නේ මොකද්ද කියන එක සම්බන්ධයෙන් දන්න කෙනෙක් ඉන්නවනම් resistor එකක් කියලා කියන්නේ nice. It is the maximum power voltage නෑ compared to reduce the component which reduces the current. හරියටම හරි. resistor එකක් කියලා කියන්නේ the component which reduce the current එක අඩු කරන component එකට තමයි අපි මේ resistor එකක් කියලා කියන්නේ. schematic diagram එකක් කියලා කියන්නේ මේ පෙන්නලා තියෙන. ඒ කියන්නේ අපිට plan එකක් කියලා කියනවා. අදාළ equipments අදාළ components පෙන්නලා අපිට symbols වලින් use කරන එකක් තමයි අපි schematic එකක් කියලා කියන්නේ. එතකොට schematic logos තියෙනවා අපිට. ඒක schematic diagrams වලට අදාළ logos symbols තියෙනවා. resistor එකේ symbol එක තමයි මේ තියෙන්නේ දාලා. ඒ resistor එකේ උඩ සාමාන්‍යයෙන් අපි දාන මේ resistor එකට අදාළ අගය කීයද කියලා. ohms ගානෙන් තමයි අපි කියන්නේ. අපි සාමාන්‍යයෙන් වතුර බටයක් ගත්තොත් වතුර බටේ වතුර flow වෙනවා නිකන්. ඒ කියන්නේ wire එකක් නිකන් තියෙද්දි. resistor එකක් නිකන් තෙබ්බොත් දැම්මොත් ඒකේ මැද්ද resistor එකෙන් වෙන්නේ වතුර බටේ නිකන් මැදින් තැලුවා වගේ. එතකොට වෙන්නේ මොකද්ද? යන ප්‍රමාණය හාට අඩු වෙනවා. එමෙහිට අඩු වෙනවා. වතුර බටේ අපි සාමාන්‍යයෙන් බටයක් අරගෙන hose එක අරගෙන hose එක නිකන් මැදින් press කරොත් එළියට එන වතුර ප්‍රමාණය අඩු වෙනවනේ. ඒ වගේ තමයි resistor එකක් කියන්නේ. current එක කියන එක අඩු කරන object එකක් තමයි. අනිත් එක මේක මතක තියාගන්න හොඳට. voltage එක සහ amperes කියලා જાති දෙකක් තියෙනවා අපි කතා කරද්දි මේ current එකේ. එතකොට electricity resistance එකක් කියලා කියන්නේ ඔයාලා මතක තියාගන්න මෙන්න මේ රූපේ. ohms ගාන වැඩි වෙද්දී ampere ගාන අඩු වෙනවා එළියට එන්නේ. එතකොට ඒක ලොකුවට මතක තියාගන්න අවශ්‍යතාවයක් නැහැ. අවශ්‍යම කෙනෙක් ඉන්නවා නම් මේක මතක තියාගැනීමේ හැකියාවක් තියෙනවා. resistors ಜಾති තව කීපයක් තියෙනවා. එකක් LDR variable resistors කියලා මේ දේවලුත් ඔයාලගේ quiz එකට ලොකුවට අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟ පස්සේ thermistors කියලා જાතියකුත් තියෙනවා. ඒවා ගැන එච්චරටම අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඔයාලට resistor කියන එක වැදගත් වෙයි. හරි. එහෙනම් which makes to flow the current උත්තරේ කියලා තියෙනවා. Okay, no issue. හරි. එහෙනම් ඔන්න ඔය ටික තමයි මට කතා කරන්න තියෙන්නේ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන්. ඊට අමතරව වෙන මොකක් හරි කාරණයකට වෙන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ දීලා තියෙන නම්බර එකට කතා කරන්න පුළුවන් මට. මාව ඩිරෙක්ට් කන්ටැක්ට් කරගෙන මට WhatsApp message එකක් දාන්න. ගොඩක් වෙලාවට මම weekdays වල busy. ඒක නිසා මට WhatsApp message එකක් දාලා තියෙන call answer කරේ නැති වුණොත් normal message එකක් හරි මට දාන්න. මේ WhatsApp number එක දාලා තියෙන්නේ. මේක තමයි මගේ public number එක. මේ number එකෙන් ඔයාලට මාව contact කරගන්න පුළුවන්. බැරි වෙලා හරි answer කරේ නැති වුණොත් මට message එකක් දාන්න. මම ඒකට reply කරලා තියන්නම්. class වලට එන්න කැමති කවුරු හරි ඉන්නවා නම් මේකට direct message එකක් හරි call එකක් හරි දෙන්න. මම අදාළ link අදාළ booklets ඒ හැම දෙයක්ම ඔයාලට එවන්නම්. ඊළඟට ආයෙ නිකන් පුංචි මතක් කිරීමක් කරන්නේ ක්ලාස් එකට එන හැමෝටම ලොකු ඉලෙක්ට්‍රිකල් බන්ඩල් එකක් හම්බ වෙනවා. এডুকেෂනල් ඉලෙක්ට්‍රිකල් බන්ඩල් එකක් හම්බ වෙනවා. සයන්ස් ක්‍රාෆ්ට් බුක් එක හම්බ වෙනවා. ඊළඟට 3D designing 3D printed auto bot හම්බ වෙනවා. මේ ඔක්කොම බන්ඩල් එක 15000 worth එකක්. ඇත්තටම මේක ගොඩාක් discounted price එකකට කියන්නේ ඔයාලට free ඇත්තට හම්බ වෙන්නේ මේක. within 2 months වගේ ඔයාලා ක්ලාස් එකට join වෙලා ඉගෙන ගත්තට පස්සේ යම් කිසි දෙයක් අපි ඔයාලට මේක ගෙදරටම free of charge deliver කරනවා. ඉතින් ක්ලාස් එකේ
ෆී එක ගැන මම ආයෙ නිකන් පුංචි මතක් කිරීමක් කරොත් 2700 තමයි monthly fee එක වෙන්නේ. register වෙන්න ඕන කට්ටිය class එකේ syllabus එක මොකක්ද කියලා දැනගන්න ඕන කට්ටිය මේ number එකට message එකක් දාන්න පුළුවන්. එහෙනම් මම හිතන්නේ මගෙන් වෙන්න ඕන අවශ්‍ය සිලබස් එක අද මම හිතාගෙන හිටපු ටික මම ඉවර කරා. after 1 month class එක පටන් අරගෙන 1 month වලට පස්සේ තමයි අපි එවන්නේ. හරි. ඊට අමතරව ප්‍රශ්න මොන හරි තියෙනවා නම් කට්ටියට අහලා දැනගන්න පුළුවන්. Do we have to fill the registration form right now? Right now නෙමෙයි. ඔයාලා කැමති වෙලාවක ඒක fill කරන්න. ඔයාලට class එකට එන්න කැමති නම්. yes limited අරගන්නේ මේ පාර අරගන්න ප්‍රමාණය ගොඩක් limited ඒක නිසා ඔයාලා පුළුවන් තරම් ඉක්මනට join වෙනවා නම් හොඳයි මොකද මේ වෙනකොටත් කීප දෙනෙක් join වෙලා ඉන්නේ class එකට online contest එක ගැන පොඩි idea එකක් දෙන්නම් ආයෙත් online contest එක ඔයාලට 10 pm වෙනකම් වෙලාව තියෙනවා ඒකේ paper එක සහ ඒ අදාළ සියලුම දේවල් within 15 minutes වගේ ඔයාලට group එකට දාන්න. එතකොට මේ paper එක අදාළ දේවල් ඔක්කොම ඒවා ටික ඔයාලට ඒක instructions එනවා instructions කියවලා ඔයාලට ඒක කරන්න පුළුවන්. එතකොට ඒකේ වෙලාව දාලා තියෙන්නේ ගොඩක් වෙලාවට 10:30 වෙන්න පුළුවන් 11 pm වෙන්න පුළුවන්. ඒ අදාළ වෙලාව වෙනකන් ඔයාලට ඕපන් වෙලා තියෙනවා මේ පෝටල් එක ඒක සබ්මිට් කරාට පස්සේ ඔයාලගේ ඩීටේල්ස් අපි ඒකේ ඉල්ලලා තියෙනවා ඊට පස්සේ ඔයාලට ඩිරෙක්ට් කතා කරයි ඕගනයිසර්ස්ලා කතා කරලා ප්‍රයිස් එක ඔයාලට දෙයි. ඒ කියන්නේ ප්‍රයිස් එක වෙන්නේ ඔටෝබොට් රොබෝට්. අමතරව සර් ෆී එක ෆිල් කරන්න වෙලා නැහැ. ෆී ඒක මතක් කරන්න ඕන දෙයක් ක්ලාස් එකට ෆීස් පේ කරන්න ඕනේ නැහැ එක සැරේම. ඔයාලට ෆස්ට් ක්ලාස් එකට එන්න පුළුවන් ජූලයි 2 තියෙන ක්ලාස් එකට ෆ්‍රී ඔෆ් charge. ඕන කෙනෙක්ට එන්න පුළුවන් ඒකට ෆ්‍රී ඔෆ් charge කරන මෝර්නින් ක්ලාස් එක තියෙනවා 10 am ක්ලාස් එක. ඒකට ජොයින් වෙන්න පුළුවන් ෆ්‍රී. ඒකට අදාළ රෙජිස්ට්‍රේෂන් ලින්ක්ස් උයි ඒ දේවල් ඔක්කොම group එකේ share කරයි සහ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේ number එකට contact කරගෙන මගෙන් විස්තර දැනගන්න පුළුවන්. contest එක autobot free. yes winners ලට autobot free. හරි. registration links නේ. හරි. registration link එක මම දැන් WhatsApp group එකට එන්න ඕන අවශ්‍ය කට්ටිය ඉන්නවනම් මම දැන් එවන මේ link එකෙන් WhatsApp group එකට join වෙන්න පුළුවන්. WhatsApp group එකේ initial තියෙන link එක ඒකෙන් ගිහලා click කරලා join වෙන්න පුළුවන් WhatsApp group එකට. yes only for the winners. Only one winner will be selected.
Yes, all the students educational bundle එකයි ඒ ටික ඔක්කොම දෙනවා. ඒක ක්ලාස් එකේ යන කට්ටියට තමයි අතට ලැබෙන්නේ. ඒක ක්ලාස් එකේ යන හැම කෙනෙක්ටම ඒ education bundle එක හම්බ වෙනවා. Yes, you all can leave. Can we get a free scholarship for the course if we done able to be? Yes. දින්නොතින් ඔයාලට හම්බ වෙනවා ස්කෝලර්ෂිප් එක. Yes, lecture එක ඉවරයි. මම හිතන්නේ කම්පියුටර් contest එක සම්බන්ධයෙන් යම්කිසි දෙයක් කියන්න තියෙනවා. organisers ලා එක කියයි. සහ message එකක් දායි group එකේ paper එකට අදාළ link එක සහ ඒ දේවල් ටික. Only one winner. So now we will be putting the online contest links on the groups, so keep a lookout for that. Remember, you all have time till 10 p.m. to submit that. And now yes, I would like to note that the details of the 3D design contest will be published on the group soon, and we will be sending the feedback form also to the Zoom chat now. Everyone must fill it to make sure that it's needed, because it's needed for the certificates. So we'll be posting that now. All right. Yes. Also, again, a reminder that you can actually win an Autobot robot and get your own design 3D printed if you win a top place in the competition. So a lot to look forward to. So on that note, I would like to deliver the vote of thanks. Today's event would not have been possible without the help of some very special persons. So I would like to thank our principal, Mr. P.A.S.P. Jayalat, the Senior Master of Clubs and Societies, Mr. T.D.C.P. Amarathunga, our teacher in charge, Mr. L.P.H. Ralpaksha, our assistant teacher in charge, Mr. B. Ranatunga, and members of the Prefects Council of Royal College. We would also like to specially thank our main sponsors for the event, Ethos Academy, for helping make today a reality. And also, a very special thank you goes out to our chief guest, Mr. Chamat Khandambi, for taking time out of his busy schedule to share his knowledge with us. And lastly, I would like to thank everyone here for their participation today. Good night.